තම දිනාටම කෙරුවන් සරණයි අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ අද 2017 ජූලි 31 වෙනිදා සවස් සිසිලස අන්තර්ජාල දහම් සේවාව මගින් සමුදා දිනයේ ලංකාවේ වේලාවෙන් සවස් 3:30ට පවත්වන ධර්ම දේශනාවක් ඉන්නාතුව පැවැත්වෙන ධර්ම සම්මස්තනයක් ආරම්භ කිරීමට අවස්ථාවයි මේ. අද දින ලෝකයේ විවිධ රටවල් වලින් සහභාගී වන ධර්මකාමී කල්යාණ මිතුරු මිතුරියන් රසක් වෙනුවෙන් ඉතා කරුණාවෙන් ධම්සභා මණ්ඩලයට පැමිණ අදාළ අතිපූජනීය කාර්යගම මහින්දසාර ස්වාමීන් වහන්සේට සවරට සිසිලස කලන මිතුරු මිතුරියන් වෙනුවෙන් ඉතා ගෞරවයෙන් පිළිගන්නවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් අද දින ධර්ම දේශනාව පවත්වන ලෙසට දෙපා නැමද ආරාධනා කරනවා. ත්වන් සරණයි. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නපුප්පගන්ධෝ පටිවාතමේති සචන්දනං සගර මල්ලිකාවා සතංච ගන්ධෝ පටිවාතමේති සබ්බාදිසා සප්පුරිසෝ භවාති. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාර්මික පින්තුනි ලෝකුරා ධර්ම ශ්‍රවණයට පැමිණි සියලු දෙනාටම මේ ධර්මයට සවන් දීමේ ඇති කර ගන්නා වූ පුණ්‍ය ශක්තිය හේතු කොටගෙන සම්මා දිට්ඨියම පහළ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාර්මික පින්තුනි අද අපට කතා කරන්න තියෙන්නේ සුද්ධ නිකායේ පටිසම්භිදා මග්ග ප්‍රකරණ යේ මහා වග්ගයේ සීලමය ඥානය කියන සූත්‍රය ආශ්‍රයෙන් දේශනයක් කරන්න කියන පිළිවෙත. ඒ වගේම ධර්ම සාකච්ඡා කරන්නත් තියෙනවා. මේ සූත්‍රයේ ගොඩක් දිගයි. නමුත් කොටසක් වගේ අපි කතා කරන්නේ ඉන්ටර්නෙට් වල දාලා තියෙන දේ කොටස. ඒ කොටස විතරක් අපි කතා කරනවා. එතකොට මේ සීලමය ඥානය කියන සූත්‍රයේ අපි පළමුවෙන් කියන ඒ විස්තරය හැමදෙනාම මුලින් හිතට ගමු. පැහැදිලිවම බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා පින්වතුනි ශ්‍රවණය කරලා කෙනෙක් සංවර කරගත යුතු ප්‍රඥාව වඩවා ගත යුතු හිතෙන් හිතිය යුතු ධර්ම සීල කාණ්ඩ පහක් ගැන සඳහන් කරනවා. ඒ සීල කාණ්ඩ පහ තමයි පර්යන්ත වූ පාරිශුද්ධ භාවයේ ඇති සීලය, අපරියන්ත වූ පාරිශුද්ධ භාවයේ ඇති සීලය, ඒ වගේම පරිපූර්ණ බැරි පාරිශුද්ධ භාවයේ ඇති සීලය, ඒ වගේම දෘෂ්ටි හා තණ්හා දෙක නැති පාරිශුද්ධ භාවයට පත් වූ සීලය, ඒ වගේම සියලු කෙලෙස් වලින් නිදුණු පාරිශුද්ධ භාවයට පත් වූ සීලය. මෙන්න මේ කාණ්ඩ පහ මේකේ සඳහන් කරනවා පින්නතුනි මුලින්. අපි බලමු මේ කාරණා පහ කොහොමද කියවෙන්නේ කියලා.
මේක මේ පරියන්ත කියලා කියනවා. නමුත් සාමාන්‍යයෙන් මේක ලියවිලා තියෙනවා පරියන්ත කියලා. නමුත් ඒක පරියන්තම තමයි ගන්න තියෙන්නේ. ඒකට පළවෙනි කාරණේ තමයි පරියන්ත පාරිශුද්ධ සීලය. ඒ පරියන්ත පාරිශුද්ධ සීලය කියලා කියන්නේ උපසම්පදාවටපත් නොවුණු අටසිල් දසසිල් ඒ වගේම සාමනීර සීලය පරියන්ත වූ පාරිශුද්ධ භාවයෙන් පත් වූ සීලය හැටියට හඳුන්වනවා. ඊට දෙවෙනි කාරණේ සඳහන් වෙන අපරියන්ත වූ පාරිශුද්ධ භාවයට පත් වූ සීලය කියලා කියන්නේ ශික්ෂාපදවල සීමාවක් නැති කියන එකයි. සීමාවක් නැහැ. සාමාන්‍ය උපසම්පදා භික්ෂු වහන්සේට 226ක් අනුමාන වශයෙන් සඳහන් කරලා තියෙනවා සීල ආරක්ෂා කරන්න. නමුත් තවත් වෙනතුනේ සාමාන්‍ය ජනතාව කෝටියක් සංවර සීලය කියලා ඒ ආදී වශයෙන් හඳුන්වනවා. ඒක සීමාවක් නැති සීලය උපසම්පදා සීලය හැටියට හඳුන්වනවා. ඊළඟ පරිපූර්ණ වූ පාරිශුද්ධ භාවය ඇති සීලය කියලා කියන්නේ ජීවිතය හෝ ගැන තමන්ගේ ශරීරය ගැන හෝ ශරීරයේ අංග ගැන හෝ ජීවිතය ගැන හෝ නොහිතා තාම සදින් ආරක්ෂා කරන සීලය හඳුන්වනවා කියන්නේ කල්යාණ පුදුජනයන් විසින් ආරක්ෂා කරන සීලය කියලා ඒක සඳහන් කරනවා කියන්නේ අන්නේ සීලය පරිපූර්ණ වූ පාරිශුද්ධ සීලය හැටියට හඳුන්වනවා. ඊළඟට අපරාමත්ත පාරිශුද්ධ සීලය හතරවෙනි කාරණේ හැටියට හඳුන්වනවා පිළිමතුනේ දෘෂ්ටි වලින් තොරව ඒ වගේම සංහාවෙන් තොරව පාරිශුද්ධ භාවයට පත් වූ සීලය හැටියට හඳුන්වනවා. ඒක පින්වතුනි සෝවාන් මාර්ග සෝවාන් ඵල සකු르දාගාමි මාර්ග සකු르දාගාමි ඵල අරහත් අනාගාමි මාර්ග අනාගාමි ඵල අරහත් මාර්ග කියන මේ හත් දෙනා ආරක්ෂා කරන සීලයට පින්වතුනි දෘෂ්ටි හා තණ්හා රහිත සීලය හැටියට හඳුන්වනවා. තණ්හාවෙන් එල්බගෙන නැහැ පින්වතුනි ඒ සීලය. ඊළඟට පින්වතුනි අවසාන සීලය හැටියට හඳුන්වනවා පින්වතුනි කෙලෙස් වලින් සම්පූර්ණයෙන් තොර වූ පාරිශුද්ධ භාවයට පත් වූ සීලය හැටියට හඳුන්වනවා. ඒ සීලය පින්වතුනි බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා විසින් ආරක්ෂා කරන සීලය හැටියට හඳුන්වනවා. ඊළඟට හඳුන්වනවා තව සීලයක්. ඒ සීලය මෙන්න මෙහෙම හඳුන්වනවා. ඒ සීලය තමයි පින්වතුනි ඒ කාරණේ හැටියට හඳුන්වනවා පරියන්ත සීලය සීමා සහිතව රකින්න පුද්ගලයෝ ඉන්නවා. සීමාවක් ඇතුව රකින්න පුද්ගලයෝ ඉන්නවා. ඒ සීමාවක් ඇතුව රකින්න පුද්ගලයෝ පිටුපසින් ඒ සීලය ආරක්ෂා කරන්නේ කිසියම් බලාපොරොත්තුවක් ඇතුව. ඒ කිසියම් බලාපොරොත්තුව තමයි පින්වතුනි ලාභය අපේක්ෂා කරගෙන සීලය ආරක්ෂා කරනවා. කීර්තිය අපේක්ෂා කරගෙන සීලය ආරක්ෂා කරනවා.
ඒ වගේම නෑදෑයන් අපේක්ෂා කරගෙන පින්වතුනි සීලය ආරක්ෂා කරනවා. ශරීර අවයවයන් අපේක්ෂා කරගෙන සීලය ආරක්ෂා කරනවා. ජීවිතය අපේක්ෂා කරගෙන සීලය ආරක්ෂා කරන පින්වත් පුරුෂයෝ ඉන්නවා පින්වතුනි මේ ලෝකේ. ඒක කොහොමද කියනවා නම් මෙන්න මෙහෙම හඳුන්වලා පින්වතුනි ලාභය අපේක්ෂා කරගෙන ආරක්ෂා කරන සීලය කියන එකේ තේරුම දැන් ලෝකෙ මිනිස්සු ඉන්නවා පින්වතුනි තමන්ගෙන් වැරද්දක් අඩුපාඩුවක් සිදුනොත් මේ පුද්ගලයා මට මාව මගේ කඩේට එන්නේ නැති මගේ ආයතනයට එන්නේ නැති මගේ ආයතනයේ නිෂ්පාදනය කරන බඩු ගන්නේ නැති මට ඡන්ද දෙන්නේ නැති මට සැලකිලි නැති වෙයි. එතකොට ඔන්න ඕවා අරමුණු කරගෙන පින්වතුනි මේ සීලය ආරක්ෂා කරනවා. ඒ සීලය ආරක්ෂා කරන්නේ සීමාවක් ඇතුව. ඒ සීමාව තමයි අර තමන්ගේ ලාභිත ලබා ගැනීමේ ඕනෑකමෙන් ආරක්ෂා කරන සීලය. මේක නොඑක් කටකට යන්න පුළුවන්. තමන්ගේ රක්ෂාව නැති වෙයි. රක්ෂාව රැක ගැනීමේ අපේක්ෂාවෙන් යුතුව සීලය ආරක්ෂා කරනවා. ඒ කණ්ඩායම තමයි ඒ ලාභ අපේක්ෂාවෙන් සීලය ආරක්ෂා කරනවා කියලා කියනවා. ඊළඟට කීර්ති අපේක්ෂාවෙන් සීලය ආරක්ෂා කරනවා. ඒ කීර්ති අපේක්ෂාවෙන් කියලා කියන්නේ ලෝකේ නොයේ කීර්ති ප්‍රශංසා විහිදිච්ච උදවිය ඉන්නවා කියන්නේ. ගායනයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පින්වතුනි ධනයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පින්වතුනි සංගමයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පින්වතුනි කාලණයෙන් වෙන්න පුළුවන්. ඔය මොකකින් හරි ලෝකේ නමක් දරාගෙන ඉන්නවනේ සිද්ධිලෝ. පරිවාර ජනතාවක් ඔහු වටා ගොනු වෙලා ඉන්නවා. මේ දේවල් වලට තමන්ගේ සමාගමට තමන්ගේ ව්‍යාපාරයට ඒකට එහෙම මේ පින්වතුනි එකතු වෙච්ච ඉන්නවා පරිවාර සම්පත්තිය. මේ පරිවාර සම්පත්තිය Tamante නැති වෙයි. නැතිවෙන තමන් හරි දුකටපත් වෙනවා කියලා පින්වතුනි මේ සීලය ආරක්ෂා කරන කණ්ඩායමක් ඉපයි විශ්ව ලෝකේ. සත ප්‍රජාවක් ඉපයි. එයාට ඕන වෙලාවක සීලය කඩන්න පුළුවන් අර කියන දේවල් ටික Tamante ඒ කියන දේවල් වලට හානියක් නොවෙනවා නම් එයාට ඒ සීලය බිඳලා දාන්න පුළුවන් වෙනවා ඕනක් වෙලාවක. ඊළඟට කියනවා පින්වතුනි තමන්ගේ ඥාති නෑදෑයන් ආරක්ෂා කරගැනීමට සමහර විට මෙන්න මෙහෙම තමන්ගේ දුව පුතා තමන් ගැන වැරදිවට හිතයි. තමන්ගේ බිරිඳ තමන්ට නැති වෙයි. තමන්ගේ ස්වාමියා තමන්ට නැති වෙයි. තමන්ගේ අම්මා තාත්තා තමන්ට නැති වෙයි. රැකවරණයට නැති වෙයි. ඒ විදිහට පින්වතුනි ඥාතීන් විශේෂණයකටපත් වේ ඥාති නැති වෙලා යයි කියලා ඥාති විපතක් ඇති වෙයි කියලා ඒක වළක්වා ගැනීමට පින්වතුනි සීලය ආරක්ෂා කරන කාණ්ඩයක් තිබා. එහෙම හානියක් වෙන්නේ නැත්නම් එයා එවැනි වැරදි ඕනෑම වෙලාවක කරන්න පුළුවන්. ඒ කියන්නේ සීලේ යාගේ සීමාවක් තියෙනවා. ඒ සීමාව තමයි මේ ඥාතීන්ට ආරක්ෂා කර ගැනීම. ඊළඟට ඉන්නා පින්වතුනි තවදෙරසක් මේ සමුන්ගේ ශරීරයේ අවයව නැති වෙයි කියලා බයි. ඒ කියන්නේ මේ පාපේ කොලොත් එහෙම මටත් කවදා හරි මේ අසවලාගේ අත හානියක් කරොත් මටත් අත කැපෙයි, කකුල කැපෙයි. එහෙම නැත්නම් මගෙත් මේ ශරීරයේ කොටස් නැති වෙලා යයි. වකුගඩු නරක විවිධ දේවල් තියෙනවා පින්නතන සමහර විට
රෝහල් ගත වුණාම එදා ඉඳලා අදිස්ථාන කරනවා මේ මම දැන් අද ඉඳලා මේ සීලය ආරක්ෂා කරනවා මම මත්පැන් බොන්නේ ආයෙ කවදාවත් මම සිගරට් බොන්නේ නැහැ ආයෙ කවදාවත් අන්න එහෙම හේතුව එයාගේ ආශාව නැති කරගෙන එයා අවබෝධයෙන් යුතු සීලයක් ආරක්ෂා කරනවා නෙවෙයි නුවණින් යුතු සීලයක් ආරක්ෂා කරනවා නෙවෙයි තමන්ගේ මේ අවයව නැතුව යනවාට බයකින් නැතිනේ මේ සීලය මේ පුද්ගලයා ආරක්ෂා කරනවා ඊළඟට සීලය ආරක්ෂා කරනවා පින්වතුනි ජීවිතේ නැති කියන බයෙන් සීලය ආරක්ෂා කරනවා තාම මැරිලා යයි අට ජීවිතේම නැති වෙයි ඒ නිසා මම සතුන් මරන්නේ මගේ දෙල්ල කැපෙන්න පුළුවන් මේ විදිහට කවදා හරි ඒ නිසා මම මේ වැඩේ කරන්නේ නැහැ කියලා එහෙම පින්වතුනි ඒ සීලය රකින්නවා අනුන්ගේ දේ ගත්තොත් මම වංචනික ලෙස මටත් මගෙන් දේ අහිමි වෙයි කවුරු හරි හොරෙන් ගනි අන්න එහෙම හිතන අය ඉන්නවා පිටතට ඊළඟට මේ ශික්ෂාපද පහම මේ විදිහට හිතන්න පුළුවන් අනුන් ගැන විවේචනය කළොත් මටත් විවේචනයක් වෙයි අනුන් ගැන කේලම් කිව්වොත් මටත් කවදා මා ගැන කේලම් කියයි අන්න එහෙම මේ විදිහට සීලය ආරක්ෂා කරනවා හැබැයි කරුණාවෙන් හැබැයි මෛත්‍රියෙන් ආරක්ෂා කරන සීලයක් නෙවෙයි. තමන්ගේ ලාභ අපේක්ෂාව උදෙසාම තමන්ගේ දුක නැති කර ගැනීම පිණිසම සමනක් සීලය ආරක්ෂා කරනවා. එවැනි හැඟීමෙන් යුතුව තමයි අර මේ සීලය ආරක්ෂා කරන ආත්ම ප්‍රතිලාභයේ පිණිස පරාර්ථ යහපත පිණිස නෙවෙයි සීලය ආරක්ෂා කරන නිසා ජීවිතය ගැන ආදරය ඇතිව සිටින ආරක්ෂා කරන සීලය හැටියට බුදුහාමුදුරුවෝ හඳුන්වනවා. එතකොට මේ සීලය බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේක ලාභය කෙලවර කොට තියෙන එකක්. මේක කෙලවර ලාභයයි. මේ සීලයේ කෙලවර පින්වතුනි ලාභය කෙලවර කරලා තමයි මේක නතර වෙන්නේ. යසස කෙලවර කරලා තමයි නතර වෙන්නේ. කෙලවර කරලා. තමන්ගේ ශරීරයේ කොටස් ඥාති මේ වගේම තමන්ගේ ජීවිතේ කෙලවර කරගෙන තමයි පින්වතුනි මේ සීලය ආරක්ෂා කරන්නේ. මේ සීලය පින්වතුනි හයියන මේ සීලය බලවත් එකක් නෙවෙයි පින්වතුනි. එතකොට මේකේ කිසිම බලයක් නැහැ පින්වතුනි. මේක ගැන බුදුහාමුදුරුවෝ කියනවා මෙබඳු සීලය මුල හෝ මැද හෝ හද වුණා වූ සිදුරු වුණා වූ හදර ගැසුණා වූ පිළිතු වුණා වූ නිදහස් නොවුණා වූ මේක නිදහස් එකක් නෙවෙයි පින්වතුනි. නොනැති අය ප්‍රශංසා කරන එක කුසලයි. මෙතන මේ සිදුරු වුණා කැඩුනා බිඳුනා කබර ගැසුණා කියලා කියන්නේ කල්ලන් සහිතයි හදතුළු සහිතයි හැබැයි මෛත්‍රිය හැබැයි කරුණාව හැබැයි ශ්‍රද්ධාව මේ හැබැයි බුද්ධිය හදනම් කරගෙන ආපු සීලය නෙවෙයි පිටුනේ. මේ සීලය පිටුනේ දෘෂ්ටි වලින් යුක්තයි. මේ සීලය සංහාවෙන් යුක්තයි. මේ සීලය පිටුනේ. ඒකට මේ සීලය පිටුනේ සමාධියට හේතු වෙන සීලයක් නෙවෙයි සමාධිය විශ්ේ සකස් කරන්න හේතු වෙන එකක් නෙවෙයි. ලැජ්ජාව හා බය ගොඩනගන්න හේතු වෙන එකක් නෙවෙයි. ඉරියව්පත් දෙක දියුණු කරන්න හේතු වෙන එකක් නෙවෙයි. ඒ වගේම පින්වතුනි මේ සීලය සිහිය හා නුවණ දියුණු කරන්න වීරිය දියුණු කරන්න හේතු වෙන සීලයක් නෙවෙයි. සිතේ ප්‍රීතිය ඇති වෙන හේතු වෙන එකක් නෙවෙයි. සිතේ සමාධිය ඇති වෙන හේතු වෙන එකක් නෙවෙයි. සිතේ සුඛය ඇති වෙන හේතු වෙන එකක් නෙවෙයි. ඒ වගේම යථාභූත ඥානය දර්ශනය දකින්න හේතු වෙන සීලයක් නෙවෙයි මේ සීලය කියන්නේ. ඒ වගේම ඒකාන්තයෙන්ම මේ සියලු සංස්කාරයන් පිළිබඳව දැකලා කලකිරීම ඇති වෙන හේතු වෙන සීලයක් නෙවෙයි කියන්නේ. සංස්කාර ගොඩක් රූප සංස්කාර අරූප සංස්කාර කියන මේ දෙක පිළිබඳව දකින්න දැකලා
කලකිරෙන්න හේතු වෙන සීලයක් නෙවෙයි නැත්නම් නිවන පිණිස හේතු වෙන විශිෂ්ට සීලයක් නෙවෙයි පින්වතුනි මේ සීලය. මේ සීලය අන්න අර විදිහට හැදුණු සිදුරු වුණා වූ අබර දනවා වූ පිළිපි වුණා වූ සීලයක් පින්වතුනි කුෂ්ණාහා දෘෂ්ටි දෙකෙන් ඉරුණු සීලයක් කියන එකයි මේ සඳහන් කරන්නේ. මේ සඳහන් කරන්නේ. එතකොට මේ සීලයේම තියෙන සාර්ථකත්වය බුදුහාමුදුරුවෝ ළඟට දේශනා කරනවා මේ සීලයේම සාර්ථකත්වය තියෙනවා. ඒ පැත්ත තමයි පින්වතුනි පරාමර්ශය අපරාමර්ශය වරදන පරියන්ත අපරියන්ත සීලයක් සීමාවක් නැති සීලයක් හැටියට මේ හඳුන්වනවා පින්වතුනි. ඒ සීමාවක් නැති සීලයක් හැටියට හඳුන්වන්නේ එන්න මෙහෙමයි. මොකක්ද මේ සීමාවක් නැති සීලය හැටියට හඳුන්වන්නේ? කිසිම විදිහකින් ලාභ අපේක්ෂාවක් නැහැ. කිසිම විදිහකින් සින්නතුනේ ඊර්ෂ්‍ය ලබා යසස් ලබා ගැනීම අපේක්ෂාවක්. කිසිම විදිහකින් සින්නතුනේ ඥාතීන් ලබා ගැනීම, ඥාතීන්ව රැක ගැනීම, ඥාතීන්ව සිත්යෙන් තියා ගැනීම අපේක්ෂාවෙන් කරන්නේ. කිසිම විදිහකින් අවයව රැක ගැනීම අපේක්ෂාවෙන් සීලය රැකෙන්න. කිසිම විදිහකින් ජීවිතය රැක ගැනීම අපේක්ෂාවෙන් සීලය රැකෙන්න. ඒ විදිහට කිසිම ලාභයක් අදනම් කරගෙන නැතුව රකින්න සීලය තුන්තුනේ ඒ සීලය සමාධිය පිණිස හේතු වෙනවා. ඒ වගේම තුන්තුනේ ඒ සීලය විශේෂණ ඒ සීලය තුන්තුනේ අප්‍රමාදී භාවයේ පිණිස හේතු වෙනවා පින්නතුනි. ඒ සීලය යථාභූත ඥානයේ පිණිස හේතු වෙනවා පින්නතුනි. ඒ සීලය හිතේ සංසිඳීම පිණිස හේතු වෙනවා. ඒ සීලය පින්නතුනි සියලු සංස්කාරයන් වල යථාර්ථය දැකලා කලකිරීම පිණිස හේතු වෙන විශිෂ්ට සීලය හැටියට හඳුන්වනවා පින්නතුනි මේ හරි අපරියන්ත සීලය හැටියට ඒක හඳුන්වනවා. මේ ටිකෙන් මෙන්න මේ ටික තමයි පින්වතුනි මේ සීලය ගැන බුදුහාමුදුරුවෝ මේ කොටාසේ ධර්ම කොටාසේ හඳුන්වා දෙන්නේ. එතකොට දැන් අපි මේ ටික පිළිබඳව තවත් ටිකක් පුළුල්ව හිතන්න ධර්ම කොටාස ටිකක් කාරණා ටිකක් අපි සාකච්ඡා කරගෙන යමු කිව්වා. එතකොට මේ සීලය කියන එක කුමකටද අවශ්‍ය කියන එක අපි ඉන්නත් හිතට ගන්න තියෙනවා. මේ සීලය කුමකටද අවශ්‍ය? දෙයෙන් ගන්නවා නම් මෙන්න මෙහෙම. හිත ආරක්ෂා කරන්න. හිත ආරක්ෂා කරන්නේ තමයි මේක ගන්න. දැන් වත්තක වේවා රටක වේවා රටකට හමුදාවක් ඇවිත් මේ රටට හමුදාවක් අවශ්‍ය. මේ රටේ තියෙන සම්පත් රටේ තියෙන ජනතාව සුවසේ ඉන්න ආරක්ෂිතව සබා ගන්න තමයි මේ හමුදාව කියන එක අවශ්‍ය. ඒකට මේ හමුදාව හොඳට ශක්ති සම්පන්න විය යුතුයි, බලවත් විය යුතුයි. මේ හමුදාව බලවත් වෙනකොට තමයි මේ රට ආරක්ෂා වෙන්නේ. එහෙම නැත්නම් රට හොඳට ශක්ති සම්පන්න විශ්ව ධර්මක තමයි බලවත් විශ්ව ධර්මක තමයි මේ වස්ත ආරක්ෂා වෙන වස්ත භෝග ඒ වගේම වස්ත ඉන්නාය ඒ වගේම වස්ත නිවාස ආදී සියලු සම්පත් සියලු පුද්ගලයන් ආරක්ෂා වෙන්න හේතු මේ දැක හොඳට ශක්තිමත් වෙන්න කරා. එතකොට මේ හිතේ තියෙන පින්නතුන් ඉතාම ශ්‍රේෂ්ඨ ගුණධර්ම ඕල ප්‍රමාණ. දැන් අපි අහලා තියෙනවා දෙපස්සා ඥාන බුදුහාමුදුරන්ට තිබ්බා. බුදුහාමුදුරන්ට තිබ්බ ඥාන 72ක් තිබුණා කියලා. ඊළඟට පින්නතුන් අපි අහලා තියෙනවා සරියුත් හාමුදුරන්ට බුදුහාමුදුරුවෝ ළඟට ඥානවන්තයා සරියුත්. ඊළඟට පින්නතුන් මුගලන් හාමුදුරුවෝ දැන් මේ උතුමල්ලගේ මේ ඥානයන් මතුවෙන්න මූලික උනේ පින්නතුනේ මෙන්න මේ සීලය කියන එක. හොඳ සුවදහමන
සුන්දරත්වය ඇති මලක් උපවා ගන්න ඕන නම් අපි කරන්න තියෙන්නේ මේ ගහට හොඳට ආරක්ෂාව කළා. ආයේ ගහට අවශ්‍ය දේ සපයන්නේ. ඒ ගහට ආරක්ෂාවයි අවශ්‍ය දේ සපයන්නේ. ආරක්ෂාව කොහොමද? ප්‍රොමීන්ගෙන් ඒ වගේම අම්ලාදී වැසි වලින් ඒ වගේම වෙනත් නොයිත් ඒවාගෙන් ඇතිවෙනා වූ බාධාවන් සීරියාදී නොයිත් වලින් ඇතිවෙනා වූ බාධාවන් දිලිරාදී දේවලින් ඇතිවෙනා වූ බාධාවන් තුළ අර ගහ හොඳට හැදිලා මල පිපෙන්නේ නැතේ. ඒ බාධාවන් නතර කරනවා ඒක ආරක්ෂාව. ඒ වගේම මේකට ඊයේතු දේවල් ටිකක් තියෙනවා. පෝර ටික වගේම වතුර ඒ වගේම පින්වතුන් ශ්‍රීරේලිය හා වාතය කියන මූලික අංග ටික ලං කරන්නේ. ඒක අපි සුප්පොන්නේ නැහැ බලහත්කාරය. සුප්පන්නේ අවශ්‍ය නැහැ. ආරක්ෂාවයි මේ අවශ්‍ය දේවල් ටිකයි දෙනකොට ඒ ගහේ හොඳ මල් කැකුළු හැදිලා ඒ මල් ඉතිවිදිහට පිටෙන්න පටන් ගන්නවා. සුවඳ හමන්න පටන් ගන්නවා. ඒ වගේම පින්වතුනි වර්ණවත් භාවයේ ප්‍රකට. ඒ වගේ අපේ හිත තුලත් මේ කියන උත්තරීතර ගුණ ධර්ම තියෙනවා. ඒ උත්තරීතර ගුණ ධර්ම මතුවෙන්න ඊයේතු ප්‍රධාන දේ තමයි සිංහතුනේ සීලමය පැත්ත. මේකේදී විශේෂයෙන්ම සඳහන් කළ යුතු කොටසක් තියෙනවා. ධර්ම කොටසක් තියෙනවා. මේ අපේ බුදුහාමුදුරුවෝ සඳහන් කරපු මුලින් සඳහන් කරපු අහලා දැනගෙන දිනු කරගත යුතු ඥාන ටිකක් මේ සීල ටිකක් තියෙනවා. මේක නුවණින් සිතලා පළමුවෙන්ම එතනදී සඳහන් කරා පර්යන්ත පාරිශුද්ධ සීල දෙක අපර්යන්ත පාරිශුද්ධ සීල. එන පරිපූර්ණ පාරිශුද්ධ සීලය. දැන් මේ පර්යන්ත පාරිශුද්ධ සීලය ලෝක තියෙනවා. පර්යන්ත පාරිශුද්ධ සීලය තියෙනවා. ඒ සීලය දස සීල අට සීල සාමනීය සීල මේවා ආරක්ෂා වෙනවා ලෝකේ යම්පත්. සාතිකක් දිනු කරගන්න ඕනේ. ඒවා අහලම තමයි මෙවනින් හිතලම තමයි ගන්න. නමුත් ශික්ෂාපදවලට පමණක් සමහර විට සීමා වෙන්න පුළුවන්. ඊළඟ අපරියන්ත පාරිශුද්ධ සීලයක් එහෙම වෙන්න පුළුවන්. සලාරක් නැති මේ සීමාවක් නැති ශික්ෂාපද කියලා මේ සීලයක් තියෙන්න පුළුවන් පිටට. ඊටත් වඩා තව ටිකක් ඉදිරියට අපි දිනු කරගන්න පුළුවන් වෙන්න පුළුවන් නම් තමයි ඔන්න මේ තුන්වෙනි කල්යාණ පුදුජණයා තුළ තියෙන සීලය පරිපූර්ණ පාරිශුද්ධ සීලය තමයි දිනු කරගන්න ඕන තුනේ. තව ටිකක් ඉදිරියට අපි හැමෝම යන්න පුළුවන් කියලා හිතුවා. අපි හදනවා. මෙන්න මේක හරියම වැදගත් මේ ස්ථානය. මේ ස්ථානයේ වැදගත් කියන්නේ සිදු යෝධදානන් වහන්සේගේ චරිත කතාවේ නොයෙක් සංගය නොයෙක් ආකාරයෙන් මේ පිළිබඳ වටිනා ධර්ම කාරණා සඳහන් කරලා තියෙනවා. දැන් මේ කල්යාණ පුදුජනය කියන කෙනා මේ ජීවිතය ගැන හිතන්නේ නැහැ. ඒක තනකදී බෝසතාණන් වහන්සේ මෙන්න මෙහෙම හිතනවා. ඒ තමයි තුන්වෙනි රජමාලිගාවේ පුරෝහිත හැටියට කටයුතු කරගෙන යන උපදේශක. මේ උපදේශක හැටියට කටයුතු කරගෙන යනකොට මේ බෝසතාණන් වහන්සේ කල්පනා කරනවා දැන් මේ කීර්ති දෝෂා හැමතැනම යනවා. ඒ වගේම රාජ්‍යරෝ හරියට තෑගි දෙවි දෙනවා. සමහර විට සම්මාන පවා දෙනවා රාජ්‍යරෝ. හැබැයි මේ රාජ්‍යරෝ මෙවැනි සැලකිල්ලක් මට කරන්නේ මේ මගේ දැනුමටද එහෙම නැත්නම් මගේ සීලයටද කියලා පරීක්ෂා කරලා බලන්න ඕන කියලා මේ බෝසතාණන් වහන්සේ
සංකාසි හදන සම්මාල හදන රංකරුවගේ ගෙදරින් රංකාසි ටිකක් පාටියක් ප්‍රකාශ කරනවා. ඉතින් මේ පුරෝහිතන කියලා නිහඬ වෙනවා මේ රංකරුව. මොකක්වත් කරන්නේ. දෙවෙනි දවසේ ජීවිතයේ සිදුවෙන රංකාස දෙකක් ප්‍රකාශ කරනවා. ප්‍රකාශ කරන ආවම එදත් කල්පනා කරනවා මේ රටේ පිළිගත් කෙනෙක් ජීවිත සංස්කාරය ඉන්න කෙනෙක් දෙවෙනි දවසේ ප්‍රකාශ කරගෙන ආවම දෙහත වෙනවා. තුන්වෙනි දවසේ රංකාසේ අහුරක් ප්‍රකාශ කරගෙන ගමේ ඒක කියලා අල්ලගෙන රජු ළඟට ගිහින් බාරගෙන ස්වාමීන් මෙන්න මේ හොරා දැන් දවස් 3ක් ප්‍රකාශ කරා ඔබ කියන්නේ පුරෝහිත කියන කෙනා මහාම හොරෙක්. එයාට දඬුවම් දෙන්න. දඬුවම් දෙන්න කියවහම පින්නතුනි මෙයා මොකද කරන්නේ? එයා කියනවා මම හොරෙක් නෙවෙයි. මම හොරෙක් නෙවෙයි. මම නිවැරදි කෙනෙක්. ඒ කොහොමද ඔබ නිවැරදි කෙනෙක් වෙන්නේ කියලා කියනවා. ස්වාමීනි මම මේ පරීක්ෂණයක් කළේ. ඔබ මට කීර්ති ප්‍රශංසා දෙන්නේ, සාන්නමාන දෙන්නේ, සෑහීභෝග දෙන්නේ. ඒ වගේම රටේ මිනිස්සු මා ගැන කතා කරන්නේ. මගේ මේ දැනුමටද කියලා බැලුවා. බලාපොරොත්තු මේ දැනුමට නෙවෙයි කතා කරන්නේ. දැනුම කියන එක වැදගත් එකක් නෙවෙයි. ඒක කිසි වටිනාකමක් නැහැ. ඒක අවශ්‍යයි. ඊට වඩා වටිනා දෙයක් තියෙනවා. ඒ වටිනා දේ තමයි සීලය. මේ මම කරපු දේ තුළින් මට හොරෙක් කියලා මගේ ජීවිතේම නැති වෙන්නයි මේ යන්නේ. ඉතින් මේ අතරේ මාලිගාවට අරන් එනකොට නයිස් අරගෙන මෙල්ල කරනවා. මේ නයිස් අරගෙන මෙල්ල කරනවා. ඊට මේ නයිස් අරගෙන නයි නතනවා. එක පුජ්‍යලේ කියා බෙල්ලේ අය පටලවා ගන්නවා, අතේ අය පටලවා ගන්නවා. එක පුරාම අරිනවා. ඉතින් මේ දේවසත්‍ය අහනවා පින්නත ඔය ණය අදහස් කරන්නේ නැද්ද ඔබට? ජීවිතේ නැති කරන්නේ. ඒක කියනවා මේ ණය පිළිවත් කිත්නිලා ඊතරු ඔබලා වගේ ඕරුනේ ඉස්තිලේ කියලා. පිළිසං සදාටත් පිළිවත් වෙනකොට අගයක් දෙනවා, සැලකිල්ලක් දෙනවා. එනම් සීලය නැති වෙනකොට මෙන්න ඒ පුද්ගලයාට පුච්ච වෙනදී කියලා රජතුමාට කියනවා. මා සීලයේ බලවත්, දැනුමද බලවත් කියන එකයි පරීක්ෂා කළේ. මට මේ අනුතුරු සානාන්තර වලින් අවශ්‍යතාවයක් නැහැ. මම යනවා සැලෑවට කියලා සැලෑවට ගිහින් භාවනා කරන්න පටන් ගත්තා පිටු. සැලෑවට ගිහින් භාවනා කරලා බ්‍රහ්ම ලෝකෙට ගියා. එනම් එයා පින්නතුනේ බෝසතාණන් වහන්සේ මේ කල්යාණ පුදුජනයක් කියන කෙනා සම්මා දිට්ඨියෙන් යුක්ත කෙනා. එයා ජීවිතය ගැන සලකා භාවනා කළේ නැති මේ සීලය ආරක්ෂා කළේ නැහැ. එයා පින්නතුනේ ඥාතින් උදෙසා ඥාති ලැබීමේ අරමුණෙන් එහෙම සීලය ආරක්ෂා කළේ නැහැ. ඒ වගේම එයා පින්නතුනේ කීර්ති ප්‍රශංසා ලබා ගැනීමේ අරමුණෙන් යුතුවනේ සීලය ආරක්ෂා කළේ නැහැ. එයා පින්නතුනේ අංග ප්‍රත්‍යංග ආරක්ෂා කිරීමේ වෙනස්කම් නෙවෙයි. ඒ සියල්ල මහත් බාලකාණිය සැලෑවට ගිහින් සීලයෙන් බලවත් කරගන්න පටන් ගත්තා. සීලයෙන් හිත බලවත් කරගන්න පටන් ගත්තා. ඒක මේ සීලයේ තියෙන පින්නතුනේ කොටස් දැන් ඔය විදිහට කියවට ඒ සීලයට අන්තර්ගත වෙනවා චරණ කියලා බුදුහාමුදුරුවෝ විද්‍යා චරණ කියලා කියනවා පින්නතුනේ විද්‍යාව හා චරණ ප්‍රතිපදාව. ඒකට කාරණා 10ක් ඇතුළත් 15ක් ඇතුළත් වෙනවා. මෙන්න ධර්ම ප්‍රතිපදාවයි. සාධිනෝක්ෂ සංවර සීලය. ඉන්ද්‍රිය සංවර සීලය. භෝජනේ අමන දැනගන්නා වූ සීලය. ජාගරයානුയോഗ සීලය කියන්නේ
සීල නිද්දේට ඉඩ දෙන්නේ නැතුව ඒක සමාධිගත කරමින් ඉතේ වීර්යය වැඩි කරමින් කරන සීලයේ තියෙනවා. ඊළඟට ශ්‍රද්ධාව, ඊළඟට හිරිය, ඊළඟට උත්සාහ, ඊළඟට බෞද්ධ භාවය සීලය ආරක්ෂා කරගන්න. ඉන්නතුනේ සීලයන් පිළිබඳව ගුණධර්ම පිළිබඳව චිත්ත පිළිබඳව සංස්කාර පිළිබඳව අනිත්‍යතාවය පිළිබඳව මේවා පිළිබඳව හොඳ අවබෝධයක් ඇති වෙන්න ඕන පිටතින් දෙකම මේ සීලය ආරක්ෂා කරන්න බෑ කියන්නේ. ඒක පිළිබඳව හොඳ අවබෝධයක් තියෙනවා. ඊට වීර්යය තියෙනවා. ඊට ස්මෘතිය මතක තබා ගැනීම. මතක තබා ගැනීම නැත්නම් සීලය ආරක්ෂා කරන්න බෑ. ඊළඟට ප්‍රඥාව කියන එක නුවණින් මෙහෙම කරන්න පුළුවන්. ඊළඟ ප්‍රථම ධ්‍යාන, ද්විතීය ධ්‍යාන, තෘතීය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන. මේක කොහොම අවශ්‍යයි කියන්නේ පුද්ගලයාට මේ සීලය ආරක්ෂා කරගන්න. උදාහරණයක් කියන්න බැන්නේ ඉන්ද්‍රිය සංවර සීලය ගැන කියන්නේ ඒ පින්වතුන්ට පොඩි උදාහරණයක් වශයෙන් සඳහන් කරනවා මේ කල්යාණ පුරුෂයා සම්බන්ධ වෙන හිතන් දෙන අවස්ථාවක් හැටියට මම මේ කියනවා. බෝධිසත්වයේ ආත්මික පින්වතුනි මේ රත්තරන් මොනරෙක් හැටියට හිටියා මහා ධන කලාවක. ඒ ඉන්නකොට රටේ රජුරුවන්ගේ රජ දුකකට දීනියක් වෙනවා මේ රත්තරන් මොනර ගැන. ඒ රත්තරන් මොනර ගැන හීන තේනකොට උදේ අවදි වෙලා මෙයා කෑම කන්නේ නැතුව ඉඳන්නේ නැතුව හරි දෙකෙන් ඉන්නවා. රජුරුව අහනවා මොකද කියලා. ස්වාමීන් වහන්සේ රත්තරන් මොනරෙක් දැක්කා. මට යකෝම හරි වෙන හීනෙන් මම දැක්කා. ඒ ගමන රාජ්‍යයේ තොරතුරු හොයා බලන යාගේ රාජපුරුෂයෝ දාලා සොලා බලනකොට දැනගන්න ලැබෙනවා මේ කලාවේ දඩේමිය යන පුද්ගලයෙක්ගේ රත්තරන් මොනරෙක් ඉන්න බොහෝ නෑත කලාවේ යන කලාවේ. ඊට පස්සේ මෙයාට නියෝග කරනවා මෙයා අල්ලලා දෙන්න කියලා. මේ රත්තරන් මොනර උදේම නැගිටලා හිරු දිහා බලන හිරුගේ ගුණය ප්‍රකාශ කරමින් ගාථාවක් කියලා ඉවර වෙලා තමයි එයා ගොදුරු හොයන්නේ. ඒක කිසිම විදිහකින් මෙයාව අල්ලගන්න බෑ. ඒ ගාථාව කියන්නේ. හිරු ගැන කියන්නේ මේ ගාථාව. ඉතින් මෙයාව එහෙම අල්ලගන්න බැරුව අර පුද්ගලයා කැලෑවේම මරණයට පත් වෙනවා. විපවත් මරණ දෙකෙන්ම මේ මොනවද දැක ගන්න බැහැ. ඒ ගමන මෙහෙම නාට පස්සේ රජුගෙන් හරිම තරහයි. රජුගේ පස්තිරුවක ලියන රත්තරන් පස්තිරුවක රත්තරන් මොනරා අල්ලාගෙන ආහාරයට ගන්න පුද්ගලයා එයාගේ මස් ආහාරයට ගන්න පුද්ගලයා අජරාමර වෙනවා කියලා. ඒ ගමන මේ රාජ්‍යයේ මරණයට පත් වෙනවා. ඊළඟ රාජ්‍යය ඇවිල්ලා මේක කියලා බලනකොට මේ මොනවාගේ මස් ආහාරයට ගන්න අජරාමර වෙනවා. එයත් සිරස ගෙදලා අර මොනවා අල්ලා ගන්න බව මාරන අල්ලා ගන්න බැහැ. ඒ ගමන අල්ලා ගන්න බැරුව රාජ්‍යයේ මරණවා ගියායන් මරණයට පත් වෙනවා. ඒක අර ගාථාව කියනවා. සීලෙන් හොඳට සංවර වෙලා ඉන්නේ ඉන්ද්‍රිය සංවර සීලේ හොඳට හදාගෙන තියෙනවා. ඒ ගමන පින්වතුනි ඊළඟට මෙයා ඊළඟ රාජ්‍යරුවත් අල්ලගන්න යනවා. මෙයාව අල්ලගන්න ඊළඟ රාජ්‍යරුව උත්සාහ කරනවා දරුවෝ. ඔහොම හත්වෙනි රාජ්‍යරුවක් වෙනකන් යනවා. හත්වෙනි රාජ්‍යරුව මෙයාව අල්ලගන්න සාය යොදනවා. දැන් 6 දෙනෙක්ම මැරිලා ගියා. දැන් 7 වෙනිය කල්පනා කරනවා මං ක්‍රමයක් කියලා. මොනරියක් පුහුණු කරා. ඒ මොනරියක් පුහුණු කරලා මේ මොනරිය ඒ ළඟට අරගෙන ගිහිල්ලා අර ගුහාවෙන් එළියට ඇවිල්ලා ඉරුදිහා බලලා ගාථාව කියන්නේ ලැහැත් වෙනකොට මොනරියට සංඥාවක් දෙන්න කෑ ගහන්න
ඒ සංඥාව දෙනකොටම එයා ඒ හදට ඇදෙනවා හිත. කියාපු විදිහටම කරපුවාම ධාතාවේ දැක්කයන්ට බැරි වෙනවා. අර මොනරියට අහු වෙනවා. එතන මේ බැලක් දාලා තිබුණා. බැලෙන් අල්ලගෙන ඇවිල්ලා රජුගෙන් පාස්සේ. රජුගෙන් දැන් මේ මොනර මරන්න ලෑස්තිවන්ට මොනර අහනවා. මොකද මරන්න ලෑස්තිමාව. එතකොට කියනවා මොනර එන්න මෙහෙම රත්තරන් සත්‍රියක ලියලා තියෙනවා මෙන්න මේ අනේක. ඔබ අල්ලගෙන කන කෙනාට අද අකන කෙනාව අදරාමර බවට පත් වෙනවා. දැන් නැති කෙනෙක් බවට පත් වෙනවා. කියලා කියනවා. ඒ ගමන මේ මොනවද කියනවා මම පෙර භවයක මේ රටේ මේ ලෝකෙතම සත්‍ය රජ හැටියට ඉඳලා මම දානි දීලා බොහෝ කාලයක් තාපසවරුන්ට ඒ තාපසවරුන්ගෙන් මම අහුවා මේ දානිට වඩා අවුරුදු 5000ක් මම දාන දුන්නා. මගේ මතක හැටියට මම මේ කියන්න තියෙන ජාතක කිව්වේ. ඔහු කලකට පෙර බලපෑක. ඒ වෙලාවේ මම එතන තාපස කෙනෙක්ගෙන් අහුවා මේක වඩා ආනිසංසදායක පින්කමක් තියනවාද කියලා අහනකොට කිව්වා ඔව් ඒක වඩා ගොඩක් ආනිසංසදායකයි. සීලයට පිළිපදලා සීලය ආරක්ෂා කරගන්න. ඒ ගමන මම අනකලා ලෝකයේ සියලුම දෙනාට පංච සීලය ආරක්ෂා කරනවා. ඕක අතසින් සමාදන් වෙන්න කියලා. ඒකේ තිනේ හැටියට මම මරණයටපත් කළා මිනිසුත් ඊයලෝකියා ඒ සීලය ආරක්ෂා කිරීම කළා. මම සක්‍රිය වෙලා බොහෝ වාර ගණන් සත්‍යාව. ඒ සත්‍යාවත්නේ ඉඳලා මගේ පෙර ඈත පාප කර්මයකට මම මේ පිළිසම් ලෝකයට ආවා. මගේ අර ඉන්දියන් මනුෂ්‍ය ලෝකේ ඉන්නකොට සීල ආරක්ෂා කරන දිනටයි මම මේ රන්වන් පාදට ඇවිල්ලා තියෙන්නේ. ඒ සංස්කාරවල විපාකයක් සීල සංස්කාරයේ විපාකයක් අපේ ලැබෙන්නේ. මේ සංස්කාරය ඉවර වෙනවා. මගේ මේ සංස්කාර දිව්‍ය බ්‍රහ්ම ලෝකෙ දිව්‍ය ලෝකෙ ගොඩාක් ඉවරයි. දැන් මේ ඉතිරිවයි තව ගෙවන්න. මගේ මේ දෙතිස්කන පොරොත්තාට කාලා ඔබ කොහොමද අදරා කරන්නේ? මගේ පුණ්‍ය ශක්තියකට ආපු මේ සංස්කාර විපාකයක් නෙමෙයි. මම මරණයටපත් වෙනවා නම් ඔබ මොනරින්නේ කෙසේද කියලා කියන්නේ. මරණයටපත් වෙනවා ඔබ. මේක එක්තරා රජකෙනෙකුගේ මේ රජුගේ දෙන්නට වෙච්ච ආශාව උත්සලයක් කියලා පොරොත්තු ගන්න. ඒ විස්තර අහගෙන යනකොට පරික්ෂා කරගෙන යනකොට තේරෙනවා මේක මේ ඔබට මේ තරණය නිදෙන්න ඕන නම් ඔබත් සීලය ආරක්ෂා කරන්න ධර්මයේ යෙදෙන්න මේ අනිත්‍යත්වයේ ධර්මයේ යෙදවන්න කියලා කියනවා. මෙතනදී මේ උනේ මොකද්ද මේ ඉන්ද්‍රිය සංවර සීලය නැතුව කිව්ලා. ඉන්ද්‍රිය සංවර සීලය නැතුව ගියා කියලා කිව්වේ අනන්ත වහාමාර හඳ යනකොට පින්නතු ඒ හඳට ලෙල්ලුණා. සංහාවෙන් යෙල්ලුණා ඒකේ. ඒ සංහාවෙන් යෙල්ලෙනකොට මෝහය නිසා ඒ සංහාව හැදුනේ. සංහාව හා මෝහය දෙක ක්‍රියාත්මක වෙනකොට දෘෂ්ටිය වැඩ කරන්නේ. එතකොට මෙන්න අනතුරට වැටෙනවා ඉන්ද්‍රිය සංවර සීලය අවශ්‍යයි. එනම් මේ ක්‍රියාව සීල වර්ග 15 ඒ සරණ ධර්ම දිනු ඊයේ සරණ ධර්ම 15 කෙනෙක් ළඟ දිනු වෙන්න වෙන පින්නතුනේ මේ බුදුහාමුදුරුවෝ ඉහතින් සඳහන් කළ මේ ඥානය දිනු ඥානෙ විදිහේ හිතලා දිනු ඊයේ සීලයේ අර කියන 15 දිනු ඊයේ ඒ 15 දිනු ඊයේ බෝධිසත්වෝ හැටියට ඔය විදිහට ජීවිත පරිත්‍යාගය කැප වෙලා දිනු කරගත්ත ධර්මයක් තමයි තුන්වෙනි මේ සීලය කියන්නේ. ඒක ආරක්ෂා කළේ තුන්වෙනි දිනු කලේ ඔබකොටද. ඒක දිනු කලේ තුන්වෙනි මේ හිතේ ඕන මතයක් නැයි දිනු. ඒකෝ සීලේ ප්‍රතිස්ථාය නරෝ සපඤ්ඤෝ කියලා කියනවා. ඒ සංඥාන්ත භාවය. ඒකපොත දුකින් නිදහස් වෙන්න ඕන නම්
බන්ධන වලින් නිදෙන්න ඕන නම්, සංයෝජන වලින් නිදෙන්න ඕන නම්, යෝග ධර්ම වලින් නිදෙන්න ඕන නම් පින්නතුනි. ක්ලේශයන් වලින් නිදෙන්න ඕන නම්, අනුශයන්ගෙන් නිදෙන්න ඕන නම්, Tamante ඒ වගේ නිදෙන්න මේ සංස්කාර වල ඇත්ත දකින්න ඕන. සත්‍යයන් වල ඇත්ත දකින්න ඕන පින්නතුනි. හේතුන් වල ඇත්ත දකින්න ඕන. මෙන්න මේවා ඇත්ත දකින්න පින්නතුනි. නිකම්ම නිකන් නෙමෙයි නුවණින් කියන්නේ. සීලයක පිළිපදනකොට පිළිපදලා භාවනා කරගෙන යනකොට පිළිපද මේ සීලය පිළිපදනකොට මේ හිතට අපිරිසුදු දේ එකතු වෙනවා. පිරිසුදු මඩ නැති මඩ තියෙන මඩ ඇති වතුරේ පින්නතුනේ මුතුමැණික් තේන්නේ නැහැ. ලක්ෂණ ගොළු දෙල්ල තේන්නේ නැහැ. මුතු දෙල්ල. ඒ වගේම පින්නතුනේ වැලි ගල් ආදී තේන්නේ නැහැ, මාළුවේ තේන්නේ නැහැ. ඒ වගේ හේතුව අර අපිරිසුදු භාවයේ නිසා. ඒ වගේම පින්නතුනේ පිරිසුදු වතුරේ අර ලක්ෂණ මුතු ගොළු දෙල්ල මුතු මැණික් ඒ වගේම පින්නතුනේ පඩළු ආදිය ඒ වගේම මාළු වැලිකට මේවා දකින්න පුළුවන්කම ලැබෙනවා. ඒ අපිරිසුදු පිරිසුදු භාවයට හිත පත් කරගත්තාම පින්නතුනේ මේ පිරිසුදු භාවයට පත් කරගත්ත පින්නතුනේ සීලය හදට ආරක්ෂා වෙච්ච තරමට බලවත් වෙනවා. අර බෞද්ධත්වයේ ජීවිත පරිත්‍යාගයෙන් තමන්ගේ සීලය ආරක්ෂා කළා වගේ මේ ජාතක කතාවල තියෙන අපේ ජීවිත පරිත්‍යාගයෙන් ආරක්ෂා කරන සීලය. අර කුකුලෙක් දෙනවා මරලා දිනක් රජුගේ කියන හිත පොය දින. මේ හිත පොය දිනේ හැමෝම රැස්වෙන්න ඕනේ මේ සභාවට, മന്ത്രി සභාවට. බෝධිසත්වයේ කියන මට නම් ඒක කියන්න හේතුව මම පිළිගන්න ඕන පොය දානි වාරේ. ඊට පස්සේ කියන පැමිණෙන්නේ නැති සත්‍යයට මරණ දඬුවම දෙනවා. එයා කියනවා ඒක සමස්තයි තමයි. එයා ගිහින් පිළිලර ගන්නවා ඉදා එන්නේ නැහැ පොය දාන්නේ සභාවට, മന്ത്രി සභාවට. පසුදා ආපුහම රජුගේ නියෝගයක් කරනවා කුකුලෙක් කියලා. මේ කුකුල අරගෙන ගිහින් දෙල්ල කපලා, උයලා බදලා, එළේ දාලා අරගෙන ඉන්න ඕන තුන් ආකාරයකට මට කන්න. බෝධිසත්වෝ කියන මට කොහොමවත් කරන්න බෑ රජුට. මේක මම කවදාවත් කරන්නේ නැහැ. මගේ ජීවිතේ නැති වුණත් මම සීලය ආරක්ෂා කරනවා, සීලය රකින්නවා. ඒ ගමන පින්නතුනේ සාසෝනට මේ කුජලයන්ව මරණ තැනක් තියෙනවා දෙල්ල ගසා දාලා එහෙම නැත්නම් මුල කියලා. ඉතින් අරගෙන ගිහිල්ලා දෙන්න කියනවා මේ කුසලව. දීලා ඒ නියෝගය කරන්න කියනවා. අන්තිම මොහොතක් කැමති වේවි කියලා කරා. ඒකනේ ස්වභාවයෙන් තියෙන්නේ. අන්තිම මොහොතේ කියනවා කුකුලට නුඹ ජීවිතේ රැකගෙන සුවසේ ඉන්න නුඹ වෙනුවෙන් මම දෙල්ල තියනවා කියලා දෙල්ල තියනවා කපන්න. ඒක තමන්ගේ ජීවිතය වෙනුවෙන් සිල් රැක්කේ නැත්නම් තමන්ගේ අංගයන් වෙනුවෙන් සිල් රැක්කේ තමන්ගේ සීල සංසාර වෙනුවෙන් සිල් රැක්කේ නැහැ. තමන්ගේ පින්වතුන් ඥාතීන් වෙනුවෙන් සීල ආරක්ෂා කළේ නැහැ. ඒවක් කළේ නැහැ. රාජ්‍ය රෝකියනා උත්තරගනේ මම ඔබ පරීක්ෂා කරන්නයි කියලා. ඔබේ සීලය අවංක සීලයක්. ධර්මයට එකඟ සීලයක්. ඒකට එකඟ සීලයක්. යොත් සහගත සීලයක්. දෘෂ්ටියෙන් මහා තණ්හාවේ පිරිච්ච නැති සීලයක්. නිවනට පාරවන සීලයක්. සතර දිකින් නිදහස් වෙන්න හේතු වෙන යථාභූත ඥානයට හේතු වෙන සීලයක් කියලා මම පරික්ෂා කරනවා. උන්වහන්සේ පින්වත්නි Skype සුද්ධලේ ඉන්නේ සෝවාන් මාර්ග සෝවාන් ඵල සකුද්දාගාම මාර්ග සකුන්නේ හත් දෙනාට අයිති වෙන කෙනෙක් නෙවෙයි. මෙයා කල්යාණ සුද්ධනේ. මෙතන කල්යාණ සුද්ධනේ කියන කෙනා තුමද ජීවිතය ගැන හිතන්නේ නැතිව ඒ වගේම ශරීරය ගැන හිතන්නේ නැතිව ආරක්ෂා කරනවා සීලය පිටදී. අන්න ඒ තනස්සා තමයි පින්වත්නි හැබැයිට මේ සීලය ආරක්ෂා කරගෙන ඉදිරියට යන්නේ.
බුද්ධහදී මහත්කමයන් ආරක්ෂා කරන සීලය එතන ආරක්ෂා වෙන්න කියලා අමුතු දෙයක් නෑ පිටුපිටින් සත්‍යන කාරණේ. ඒ කියන්නේ සීලය තුළ පිටුපිටින් එතන ස්වාභාවිකවම කෙලෙස් නැති නිසා ස්වාභාවිකව එතන සීලය ආරක්ෂා වෙනවා පිටුපිටින්. එතන ප්‍රතිපස්සද්දි පාරිශුද්ධ සීලය හැටියට හඳුන්වනවා පිටුපිටින්. ඒ කියන්නේ කෙලෙස් වලින් තොර වෙච්ච එතන සීලය කෙලෙස් වෙනකොට තමයි සීල් දිදෙන්නේ ස්වාභාවිකවම නිරායාසයෙන් අතන සීලය ආරක්ෂා වෙනවා. ඒක කල්යාණ ඒ වගේම සෝවාන් සකෘදාගාමී අනාගාමී අරහත් අනාගාමී කියන අයගේ ඒ වගේම අරහත් මාර්ග කියන අයගේ කෘෂ්ණා දෘෂ්ටි දෙකට විශ්වවල වෙලා උසංග කිසිම විදිහේ සීලය දිවෙන්නේ නැති ප්‍රතිරෝධ සායතන සීලය ආරක්ෂා වෙනවා. අර කල්යාණ පුදුජනයාගේ තමයි සීලය නිවැරදිවම ආරක්ෂා වෙන්නේ ජීවිත පරිත්‍යාග කරලා ඒ වගේම ශරීරයේ අංග පරිත්‍යාග කරලා ශරීරය පරිත්‍යාග කරලා ආරක්ෂා කරනවා. මෙන්න මේ විදිහට පින්වතුනි අපි අවංක ප්‍රතිපත්තියක ගමන් කරනවා නම් මේ බෝසතාණන් වහන්සේගේ ජීවිත කතාව මූලික කරගෙන අපට ගොඩාක් ಜಾති ආදර්ශයක ඉදිරියට කරගන්න පුළුවන්. ඊඩබ්ලිව් අධිකාරතුමා එකවරයිලු සංස්කෘතිය අරගෙන තියෙන්නේ. අරගන්නකොටම හිතවලු මේක සියතියා ජප කර මන්ත්‍රයක් වගේ සියතියා ඉන්න සීලයක් නෙවෙයි මේක. මේක රැකී සිටින එකක් කියලා එදා සිත ආරක්ෂා කරගන්න. ඒ ශාස්ත්‍රාලයට මෙතුමා ගමන් කරනකොට කොහොමද කියන්නේ? ඒ ශාස්ත්‍රාලයට ගමන් කරනකොට පින්නතුනේ මෙතුමා කාර්යය යනකොට හරිරයලක් පාර හරහා ගිහිල්ලා තියෙනවා. මෙතුමා පින්නතුනේ කාර්යක පැත්තකින් නතර කරලා එතන ඉඳලා පයින් ගිහිල්ලා. එදා යනකොට සාසනික යනකොට නියම වෙලාවට වඩා ප්‍රමාද වෙලා. ඉතින් මෙතුමා මොකද කරලා තියෙන්නේ? දඬුවමක් දීලා තිබුණ හැම කෙනෙකුටම විනාඩි 5කට වඩා ප්‍රමාද වුණොත් සියඹලා 10ක් ඉන්න කිව්වේ. ඉතින් එතුමා මෙදා ඉච්ඡනීය සියඹලා 10ක් පිටගෙන ඉඳලා තමයි කිව්ලා. ඊරොත් දෙකක් පිටගෙන ඉඳලා ගිහිල්ලා ඒකට බාර අරගෙන. ආදර්ශයෙන් තියෙනවා වචනෙන් විතරක් පොතපතින් සමනක් නෙවෙයි එතුමා. ලිපියෙන් සමනක් නෙවෙයි මේ වස්තලේ තියෙන්නේ. ප්‍රායෝගිකව එතුමාගේ කාර්යක විවාද කාලේ හරියට ලියනවා. මේක පැටව දාලා ඒ කාර්යයේ කීපයක් කපලා ඒකව තිබුණේ ඒ කාර්යයට යන්න පුළුවන් අත්දැකීමක්. ඉතින් මතකට පස්සේ සේවකයන් පාසලට යන්න කාර්යක ගන්න ලැබෙන්නේ මේක ගන්නවා. බලන්නට කතාව. ඉතින්ම කාර්යක තිබුණා එදා සිට සහභාගයක් කල්ලාතු සංඥාන පාසලේ. අර සත්තුන්ට පැටවුට ලොකු වෙලා යන සම්පත. එන්න පින්වතුනේ ලාභ අපේක්ෂාවෙන් සීල ආරක්ෂා නොකර පුරුදු. අදටත් මේ ලෝකයේ උඩඟු උත්සවය ලෝකයේ පුරා ඉන්නවා. ඒ කිසිම දෙයක් අපේක්ෂාවෙන් සීල ආරක්ෂා කරලා නැහැ. ඒ එකම අරමුණ පින්වතුනේ මේ දෘෂ්ටික කඩලා මේ සන්නහවල් ඉවත දාගෙන මේ සසර දුකින් නිදහස් වෙන්න ඕනෑ මාර්ගය මෛත්‍රිය කරුණාව දිනු වෙන විදිහට මෝහය ඉවත් කළා ප්‍රඥාව දිනු වෙන විදිහට සංස්කාරයන් දකින්නේ සංස්කාරයන් වල යථා ස්වභාවය. ඒ කියන්නේ මේ ඇති වෙන සංස්කාරයන් ගෙවි යන සංස්කාරයන් ඒ වගේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවය දකින්නා වූ රූප සංස්කාරවල ඒ වගේම නාම සංස්කාරවල අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයන් දකින්නා වූ අරමුණ දිනු කරගැනීමේ හැබැයි අරමුණ දිනු කරගැනීමේ ඒ විතරක් නෙවෙයි සියලු සත්‍යයේ යහපත සුඛය නිවීම සුභසිද්ධිය අරමුණ කරගෙන ආරක්ෂා කරපු සීලයක් ඉස්මල්ලක් තිබෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ මේ උගන්වන්නේ ඥානය පදනම් කරගත්ත ඥානයෙන් හිතලා දිනු කරගත්ත සීලයක් කියන එකයි උගන්වන්නේ. ඒක අපේ හැම දෙනාම මේ බුදුහාමුදුරුවෝ උගන්වන මේ වැඩ පිළිවෙත කිසිම දෙයක් අපේක්ෂාවක් නැතුව දිනු කරගන්නා වූ සීලය. ඒකට කියනවා පරියන්ත සීලය. දිනු කරගන්න ඕනකේ අපරියන්ත සීලය. පරියන්තරේ අපරියන්ත සීලය දිනු කරගන්න මහන්සිය. එතනක් තියෙන හැම දෙනාම ලෝකේ පුරා ඉන්න මේ සීල තුනකට
මේ ධර්ම දේශනාවට අහුම්කම් දීමෙන් ඇති කරගන්නා වූ අවබෝධයෙන් තමා තුළ චෛතසික වීර්යය ඇති කරගන්න. තමා සීලය ආරක්ෂා කරනවා නම් අර ඉහළ පහළ කියාපු අපේක්ෂාවන් සදනම් කරගෙන සීමා සහිත සීලයක් නම් ආරක්ෂා කරන්නේ. අන්නේ සීලය ඉක්මවාගේ සීලයක් දිනු කර ගැනීමට මේ පින්වතුන්ට විශේෂයෙන් චෛතසික වීර්යය ඒ වගේම චෛතසික වීර්යය ඒ වගේම ඡන්දය ඇති කර ගැනීමට මේ පුණ්‍ය ශක්තිය හේතු කොටගෙන ශක්තිය ධෛර්යය හැම දිනකටම ලැබීවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපේ ගාමී සංඝංශ මම පොඩි ප්‍රශ්නයක් අහන්න හිතුවා. සම්මත අපි සීලය ගැන කියනකොට අංග 8කින් සමන්නාගත සීලයක් කියලා කියනවා. අකණ්ඩ, අච්චුද්ද, අසබල, අකල්මාස, දුරිස්ස, විමුක්ත, අපරාමස්ස, සමාධි සංගතික කියලා. සම්මත දැන් ඔයාට අමතරව ඔබ වහන්සේ කියපු දේ ඔක ඇතුළත් වෙනවද කියලා හිතනවා. කල්යාණ පුතග්ජනයා ජීවිතය දෙවෙනි කොට සැලකලා සීලය පළවෙනියෙන් සැලකනවා. සම්මත ඒකත් ඔය අංගවල තියෙනවද කියලා පොඩ්ඩක් දැනගන්න කැමතියි. ඊළඟ සම්මත. ඔව් මේ කියපු අට අර කල්යාණ පුතග්ජනයා ළඟ පවතිනවා. ඒක සැකයක් නෑ. කල්යාණ පුතග්ජනයා ළඟ ඒක පවතිනවා. යම් විදිහකින් කැඩුනොත් දෙන්නොත් එයා නෝනින් මෙහෙය කරලා රහා නැවත සකස් වෙන්න පටන් ගන්නවා. එයා ඒක ප්‍රමාද වෙන්න හේතුව එයා දකිනවා ඒක සම්මා දිට්ඨියෙන් යුතු වෙන්න පුද්ගලයා නිසා කැඩුනොත් දෙන්නොත් ඒක නැවත වහා සකස් කරගන්නවා. ඒක සකස් කර ගැනීමේ හැකියාව ඇති නොවන එතනදී ඔහුට තේරෙනවා. සංකතරාවේ ප්‍රමාණවත් කියලා. මේ සම්මතවලින් දැන් මම කල්යාණ මිත්‍රයන්ට ආරාධනා කරනවා ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් දැනගත යුතු විස්තර කරගත යුතු කොටස් තියෙනවා නම් ඉදිරිපත් වෙන්න කියලා පෙරවන් සරණයි. පෙරවන් සරණයි ස්වාමීන් වහන්සේ බොහොම සිං මා හිතන්නේවත් කරුණු වහන්සේට ඉදිරිපත් කළා. ස්වාමීන් වහන්සේ විශේෂයෙන්ම වහන්සේ දැන් අපට උපදේශක් වගේ නැත්නම් යෝජනාවක් කරා අපරියන්ත සීලය දිනු කරගන්න කියලා. මෙතනදී අපරියන්ත සීලය හැටියට විශේෂයෙන්ම සඳහන් කරන්නේ ප්‍රසම්පදා සීලය නිසා ඒක ගිහියන්ට කොයිතරම් දුරට අදාළ වෙනවද කියන එක පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න සම්මත අපි කොහොමද ඒක ඒ දක්වා මේක දියුණු කරන්නේ කියන අදහසින් අපේ කර්ම ටිකක් ඉදිරිපත් කරගෙන සම්මත පෙරවන් කරනවා. මේ අපරියන්ත සීලය කියන එක මේකේ වැඩි විස්තර සඳහන් කරලා තිබුණා. ඒකේ සඳහන් වෙනවා පින්නතුනේ ඒක මේ ගිහියාටත් දිනු කරගන්න පුළුවන්, සවිතාටත් දිනු කරගන්න පුළුවන්, දෙදෙනාටම දිනු කරගන්න පුළුවන්. බැරිකමක් නැහැ මේ ඒවා බල සකස් කරගන්න. ඒකදී සඳහන් වෙනවා ඔය දැන් සම්පදා සීලයේදී පින්නතුනේ සඳහන් වෙනවා අපි පුංචි උදාහරණ දෙක තුනක් වගේ ගන්නකො සව් බාලා අපන්න බෑ, සලිනසා දාන වල ගන්න බෑ, එකගෙන කෑම කන්න බෑ, ඊළඟට මේ දෙවි ඇති වෙන විදිහට හප්ප පුරවගෙන කෑම කන්න බෑ, කෑම කතා කරන්න බෑ. ওই විදිහේ උපසම්පදා සීලය තුළ මේ අන්තර්ගත වෙන බොහෝ කොටස් තියෙනවා. ඒවා සාමාන්‍යයෙන් අපි මනස් කියලා ඒ සමාජ හඳුන්වනවා කියන්නේ අපිට දැන් ඔන්න ඕවා ජීවිතේ දිනු කරගන්න පුළුවන්. දැන් ඔය ජීවිතයේ කාරණා හැටියට මම හැඳින්වුවේ ඊළඟට ඒ වගේ තියෙනවා පින්නතුනේ සාමාන්‍යයෙන් ගැහැණු කෙනෙක් පිළිම කෙනෙක් නම් තනිව තමන්ගේ බිරිඳ ස්වාමියා හැර තනිව කතා කරන්නට එකට ඉඳගෙන ඉන්න බෑ. දැන් ඒ වගේ පින්නතුනේ එහෙම වීම තුළ ඒක උපසම්පදා කියලා නෑ. මම හිතන්නේ පෞල් වල විශාල ප්‍රශ්න තියෙනවානේ. ඒක කටයුතු කරන්න පටන් ගත්තොත් එහෙම එතකොට පුද්ගලයා කසක හිතන්න පුළුවන් අපි ගැන සමාජ නරක කණේද ඒ වැරද්දක් නැති වුණාට අහිතකර දේවල් සමාජගත වෙන්න පුළුවන්. අන්න අර පුද්ගලයන් අතර
එහෙම කතා කරමින් හිටියා. එන්න ඒ විදිහට අසවල් ගෑනු කෙනා අසවල් කීනි කෙනා කතා කරමින් හිටියා කියලා ඔන්න ඒ විදිහේ නරක පණිවිඩ යනවා. ඒ යන නරක පණිවිඩ යනකොට පින්නතුනේ ඒකකට මානසික වශයෙන් අපිට පීඩනයක් ඇති වෙනවා. අපේ හිත දූෂණයට ලක් වෙනවා. ඊළඟට අපි වරද්දක් නොකරියොත් සමාජයෙන් අපි ගැන එන්නේ මේ වැරදි පණිවිඩ තමයි අපේ ජීවිතයේ තියෙන්නේ. අන්න එහෙම ඒ බුදුහාමුදුරුවෝ ගන්නන ආරාධිකා පද්ධති හැවත් ඔබ කියලා කොටසක් කීපයක් තියෙනවා. ආරාධිකා කියපුවම සතුන්වරින් හොරකම් කිරීම, කාමයේ වර්ධනය කිරීම, රහත් කෙනෙකුගේ රංගපෑම තිබෙනවා. ඉතින් ඕන උපසම්පදා ශීලයේ හැදෙන ප්‍රධානම කාරණා අනිත්‍යව කැඩුවත් හදන්න කියන්නේ. ඒක දැන් තියෙනකොට ඒක කාටවත් හොඳ නැහැ. ඒක උපසම්පදා වුණාමදිරියන්ටම කියලා නෑ. සාමණේර හාමුදුරුවන්ට ඒක නෑ. ඒක ගිරියටත් හොඳ නෑ. ඒක මේ අටසිල් සමාදන් වෙච්ච කෙනාටත් හොඳ නෑ. කාටවත් හොඳ නෑ. හතර මොකද ඒක පෞල් සංස්කාරයක් කරන්න හේතුව සමාජයේ සමන්විය හදවතට හොඳ නෑ. නම් තමන් පිටබඩව ආරක පණිවිඩයක් හතරෙන්න හේතු වෙනවා පින්නතුනේ. ඒ සෑම පැත්තක ඊළඟට ඒවා හැදීම තුළ සංස්කාර පිළිවෙනවා. සතර ඊළඟ විපාක සකස් වෙනවා පින්නතුනේ. නිරෝධාමී වෙන්න හේතු වෙනවා. සංස්කාර ඒ දකින්න ඕනේ. සතර දෙකින් දකින්න ඕනේ. මේ දුවන පිළිවෙන්න බාධා වෙනවා. විරෝධ විවාද පස්සේ අපිට මොන දී කරගන්න බෑ. ඒ වගේම තිරිසන් ලෝකෙට, പ്രേත ලෝකෙට, යක්ෂ ලෝකෙට ගියාම අපිට මොන දිනු කරගන්න මේ පැත්ත දිනු කරගන්න බෑ. ඒක සංකප්ප කරගන්න බෑ. ඒ වගේම පින්නතුනේ ජීවිතේ සෝයනේ ඒ වගේම පින්නතුනේ යථා භූත ඥානෙ ඇති වෙන්න හේතු වෙන සංස්කාර කලකිරව ගන්න හේතු වෙන සංස්කාර පිළිබඳ ඒකකටවත් බැහැ අපිට. එහෙනම් බලාපුවහම අපිට අපේ ජීවිතේ ජීවිත කියලා නෑ. අපිට ඔන්නේ ඒ හැම එකක්ම ආරක්ෂා කරන්න පුළුවන්. ඒකට බාධාවක් නැහැ කියලා මේ සූත්‍රයේ විස්තර කරන කන සඳහන් කරනවා කියන්නේ. ඉතින් ඒ නිසා මේ ඒක සම්බන්ධ කරගන්න පුළුවන් මේ සමග ජීවිතේට. ආයතන ඒක සමානවත් ඒක. ගොම් පින්සාරණාත් ප්‍රමාණවත් කියලා කල්‍යාණ නැවතත් ආරාධනා කරනවා. තවත් ප්‍රශ්න තියෙනවා. සසන්න මහත්මයා ඔබතුමාට පුළුවන් ද කතා කරන්න? පුළුවන්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ පිළිදෙනවා. ස්වාමීන් වහන්සේ මේ සීලේ කැඩුනහම පස්සේ ඊට පස්සේ ආපහු අලුත් කර ගන්නකොට මොන වගේ ප්‍රතිපදාවද ස්වාමීන් වහන්සේ අපි මේ අනුගමනය කර යුත්තේ? තෙරුවන් සරණයි. විවිධ පරිස්සම්ට නම් කියනවා මෙතන මේ සීමාමාලයේට ගිහිල්ලා වැඩි සිටි ආම්බිරේ ඉදිරියේ හෙලිදරව්වක් කරන්න ඇත්ත කියන්න පුළුවන්කම ලැබෙනවා. හෙලිදරව්වක් කරන්න නම් මං අතින් මෙන්න මේ වැරද්ද සිද්ධ වුණා. ඒක මම බාර ගන්නවා කියලා කියනවා පින්වතුනි. ඒ වැරද්ද මං අතින් සිද්ධ වුණා. මේ ඉදිරියට ඒ වැරද්ද සිද්ධ වෙන්නේ නැහැ කියලා සමාව අරගෙන පුනරුවන් වන්දනා කරලා නැවත ඒ ශික්ෂාපදේ පිළිපදා පිටත. ගිහි ඔබට ඒක මේ කෙනෙක් ඉදිරියේ කියන්න අවශ්‍ය නැහැ. සමන්ත විශ්වාසයි කල්යාණ මිත්‍රයෙක් කියලා හිතන කෙනෙකුට තමන්ගේ චරිතය ආරක්ෂා කරන කෙනෙකුට එහෙම ප්‍රකාශ කරාට කමක් නැහැ. නමුත් ඉතින් එහෙම උදවිය මේ ඉතාම අඩුයි. කල්ලාමට ඇවිල්ලා නම් එහෙම සමහරු එහෙම කියලා තියෙනවා. මම ඉතින් ඒ සංවලදී කිව්වා මේ මන්දක් කියවට කමක් නැහැ. නමුත් මන්දක් කියන එක නැතිවත් ප්‍රශ්නකුත් නැහැ. මොකද ඒක වැඩක් නැහැ. එයා මෙතන ඉඳලා මේ ප්‍රතිපත්තිය පටන් ගත්තා. මේ නැටකෙදිත් වෙන ළමයෙකුට මම කිව්වා ඒක එයාට වෙච්ච ඒ වැරදීමක් මේකේ අපිට වෙනවා. මම ඒක එයා කිසි කෙනෙකුට කියන්න ඕනේ නැහැ. මිත්‍රයෙකුට කියන්න අවශ්‍ය නැහැ. ඒගොල්ලෝ කාටවත් කියන්න ඕනේ නැහැ. ඒක මිත්‍රෝ හැමතැනම ඕක කියලා ඉවරලා එයාගේ චරිතය සාර්ථක කරගන්න ඕනේ. මෙතන කිව්වා නිවැරදිව හිතන්න පටන් ගන්න. ඒ නිවැරදිව හිතලා ධර්මානුකූලව වැඩ කරන්නේ ඉතින් අපිට
වන්දනා කරලා සමාව ගන්න හොඳම තැන තමයි තුනුරුවන්. තුනුරුවන් තරම් මේ ලෝකේ වෙන උත්සවයක් නැහැ. බ්‍රහ්මෝ ළඟත් කෙලස් තියෙනවා. දෙවිවරු ළඟත් කෙලස් තියෙනවා. බුදුහාමුදුරු උගන්වන්නේ මේ දජග්ග සූත්‍රයේ බායස් පැතිකයක් සැකයක් ආවොත් මහත් සිල්පත් කරන මාව කියන එක කියනවා නෙවෙයි. එහෙම නැත්නම් සිල්පත් කරන්න ධර්ම රත්නය, එහෙම නැත්නම් සංඝ රත්නය, ඔය දෙවිවරු කියන අය ළඟ කෙලස් තියෙනවා, පලාදීන කියලා කියනවානේ. බුදු වෙන වෙලාවට ඉතින් බ්‍රහ්මයෝ පලාදීව, දෙවිවරු පලාදීවනේ මේ මායя එනකොට. ඉතින් ඒ නිසා අපිට හොඳම තැන තමයි තුනුරුවන්. තුනුරුවන් පිළිබඳ හොඳ මන අවබෝධයක් තියෙනවා. ඒ වන්දනා කරලා මේ ඉදිරියට මම මේක සිද්ධ නොවේවා, සිද්ධ නොවීම පිණිස මට සායිසික වීර්ය, සායිසික ඡන්දය, නුවණ පහළ වේවා කියලා අදිස්ථානයක් කරගෙන තමයි අභ්‍යන්තරයේ සංයෝජනාවක් ඇතුළු කරගන්න කටයුතු කරන්නේ. ඊළඟට පින්නතුනේ එහෙම වැරද්දක් වුණා කියන්නේ ඒ වැරද්ද පිළිබඳව හිතන්න එපා ඉදිරියට. ඒක දැන් අතීතයි, අතීත සංස්කාරය. ඒක දැන් ඉවර වුණා. ඒක අනිත්‍ය දුකයි අනාත්මයි කියලා සම්පූර්ණ මහත දාන්න. බුදුහාමුදුරුවෝ උගන්වනවා පින්නතුනේ තමන් අතින් සිද්ධ වෙන බරපතලම අකුසල කර්ම හතරක් තියෙනවානේ. ඒ පහක් තියෙනවානේ. මායදරීම, ක්‍රියාදරීම ඔහොම පහක් තියෙනවා. මේ පහට අමතරව තමන්ට අනිවාර්යයෙන්ම දුක කැඳවෙන සිද්ධියක් තියෙනවා. ඒ තමයි පුංචි වැරද්ද ගැන වුණත් නැවත නැවත හිතලා පසුතැවෙනවා නම් අන්න ඒකෙන් තමන්ට සංස්කාරයක තියෙනවා. මනෝ ධර්මයක කියලා අපායට ගිහින් බොහෝ කල් දුක් විඳින්න හේතු වෙනවා කියලා කියනවා. ඒකයි ඒවා සම්පූර්ණ අතීතයේ ඇතිවෙච්ච අනිත්‍ය දුක්ඛ අනාත්ම. ඒකට ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණය ඒකට අයිති. ඒකේ සඳහන් වෙනවා පිටත. එතකොට අන්න එහෙම හිතන්න පිළිබඳව අර කර්මයේ තියෙන බලයේ ශක්තිය ගෙවිලා යනවා. කලකින්නේ. ආන් ඒ විදිහට හිතන්න පුරුදු එතකොට අර විදිහට හුවන් ඉදිරියේ මේ ගිහිල්ලා සමාව අරගෙන මේ ඉදිරියට වෙන්නේ නැහැ කියලා අදිස්ථාන කරගෙන ඒ පිළිබඳව මෙහෙම කර එකෙන් පිට පටන් ගන්නවා. හොඳ ප්‍රතිපත්ති අදිස්ථානයේ සිද්ධාන්ත. සෞතන ප්‍රමාණවත් සාද ප්‍රමාණිතින් සායන. කල්‍යාණ මිත්‍රීනි තවත් ප්‍රශ්න වලින් සම්බන්ධ වෙන්න පුළුවන් නම් අවස්ථාවක් විවෘතව ආරාධනා කරනවා. අසන්ත මහත්මයා ඔබතුමාට කියන දෙයක් වැඩිපුර දෙයක් විස්තර දැනගන්න. මහත්මයේ කෙනෙකුට ඔකට අපි සීලය පිළිබඳ කතා කරපු එකට සාකච්ඡා කරන්න පුළුවන්. සාකච්ඡා කරන්න එක කියන්නේ ප්‍රශ්න හැටියට නෙමෙයි. තමන්ගේ අදහස් ඉදිරිපත් කරන්නේ. එමයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ. තේන මහත්මයා ඔබතුමාට සාකච්ඡාවෙන් සම්බන්ධ වෙන්න පුළුවන් ඇති කියලා හිතනවා. සර්වඥයි ඔසාමනා සීලෙන් ආරම්භන නැත්නම් සීලෙන් කරන්නේ මේ සිත ආරක්ෂා කිරීම කියන එක. ඒකට මේක කොහොමද වෙන්නේ කියන එක දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා සාමාන්‍ය සීල වලින් සිත ආරක්ෂා වෙනවා කියන්නේ ලෝභ, දේශ, මෝහ නැති වෙන එක තමයි මම හිතන්නේ මේ සිත ආරක්ෂා වීම කියන්නේ. දැන් ලොකු ඒවා නම් දැන් සතෙක් මරණ එකට ඒ ද්වේෂයක් ඇති වෙනවා. සතෙක් මරන්න දැන් කොරකම් කරන්න ලෝභයක් ඇති වෙනවා. ඒ ලොකු ඒවට නම් හිතා ගන්න පුළුවන්. මොකද බහත් කිව්වේ සුදු ඒවා කියන්නේ සාදු මාරලා කන්නේ නැත්නම් ඒ විදිහට ඒ මනස් කිරිකිවි අන්න ඒ විදිහේ ජීවිතයෙන් කොහොමද මේ සිත ආරක්ෂා වෙන්නේ කියලා පොඩ්ඩක් තේරුම් කරලා දෙන්න පුළුවන් නම් කොහොමද දරුවක් ගන්න. මුන්තුනත් හරි හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. බොහොම පිටහක්ය යහපුවකට
මහත්මයා මේ සිත ආරක්ෂා වෙන්න සිතේ නොවන දිනු වෙන්න දැන් ඔකේ ගන්න පුළුවන් අපිට එක පැත්තකින් සලු මර කන්නේයි කියලා බැලුවොත් එහෙම එක පැත්තකින් රස කර කන්න හිතලා උෂ්ණාව දිනු වෙන ආකාරයෙන් එහෙම සලු මරන්නත් පුළුවන් එකක්. ඒක නැත්නම් අනිත් පැත්තෙන් පුරුද්දට එහෙම කෙරෙන්න පුළුවන්. ඒ පුරුද්දට කෙරුණත් ඒ කන ස්වභාවයෙන් සංහාව දිනුන එක අනිත් එක තමයි සිහිය නැතුව. එතකොට ප්‍රඥාව දිනු වීම පිළිස අපි දන්නවා ප්‍රඥාවට අනිවාර්ය අංගයක් තමයි මේ සිහිය කියන්නේ. සිහිය නැතුව ප්‍රඥාව එන්නේ නැහැ. ඒ වගේම ප්‍රඥාවට අනිවාර්ය අංගයක් තමයි සමාධිය කියන්නේ. දැන් එතකොට මේ ප්‍රඥාව දියුණු වෙන්නේ එහෙම නැත්නම් සංස්කාරවල ඇතිවීම හා නැතිවීම. මොනවද මේ සංස්කාරවල කියන එකත් අපි ඒක පොතක් ගන්නකො. සංස්කාර මේ විවිධයි. දැන් සංස්කාර විවිධයි කියලා කියවපුවාම දැන් අපි කියමුකෝ සංස්කාර වර්ග ගොඩක් තියෙනවා. එහෙනම් රූප සංස්කාර විතරක් කොච්චර වර්ගයක් කියලා බලන්න. කර්මයෙන් හැදෙන රූප සංස්කාර තියෙනවා. කර්මජ රූප කියලා අපි හඳුන්වනවා. චිත්තයෙන් හැදෙන රූප සංස්කාර කියන චිත්තජ රූප කලාප කියලා කියන රූප කලාප. ඊළඟට ඍතුයෙන් හැදෙන රූප සංස්කාර කියන රූප කලාප කියනවා. ඊළඟට ආහාරයෙන් හැදෙන රූප කලාප කියනවා. දැන් අපිට ඔහොම නුවණින් ඔය කාණ්ඩ හැටියට රූප කාණ්ඩේ සමනක් ඔය රූප කලාප පේන්නේ නැහැ. අධ්‍යාත්ම හැටියට දැන් ඇහිල් තියෙනවා අධ්‍යාත්ම. ඊළඟට අපි රූප කලාප හැටියට බහිද්ද බලන්න තියෙනවා. ඒ කියන්නේ අධ්‍යාත්ම කියන එකට ගොදුරු වෙන රූපය. බාහිර රූපය ඒ රූප කලාප. දැන් ඔය රූප කලාප වෙනම අඳුරා ගන්නා වූ නුවණ අවශ්‍යයි. ඒක මහත්ය. ඒකට මේ රූප කලාපයක ආයත කොයිතරම් කාලයක්ද කියන එක ඊළඟට අපි සඳහන් කරන්න ඕනේ. චිත්තක්ෂණ 17. ඒක තමයි ඉදිරිය ඥානය කියන එක දිවි වෙන්නේ. මංග ඥානය කියන එක දිවි වෙන්නේ. මහත්ය. එතකොට මේ සිහියත් එක්ක සිහියයි නුවණයි මේ එකට එකතු වෙන්න මේක ක්‍රියාත්මක වෙන සමාධිය එන්නේ. මේක ඇති වෙන වීර්යය එන්නේ. එතකොට ශ්‍රද්ධාව එන්නේ. ශ්‍රද්ධාව නැතිනම් මොකක්වත් කරන්න මහන්සි වෙන්නේ නැහැ. ඊළඟට මේ හිතේ නාම ධර්මයන් එකතු වෙන සංස්කාර. ඒ නාම ධර්මයන් අපට පෙර නාම ධර්මයන් මේ ජීවිතේ විපාක හැටියට එනවා. මේ දැන් ඊළඟට නාම ධර්මයන් හරහා ඇති වෙනා වූ සංස්කාර නැවත මතු විපාක සඳහා අපිට මූණ දෙන්න සිද්ධ වෙනවා. මේ සෑම දෙයක්ම සයිකාලික වශයෙන් අපි දකින්නේ නුවණ ඇති වෙන්නේ මේ සිහිය කියන එක හදන්න වෙනවා. ඒකෝද කුණිතිම දේ පිළිබඳව පවා අපි අවධානය යොමු කිරීම තුළ සිහිය තමයි සාම ප්‍රබල ආකාරයෙන් ජීවිතේ. ඒකයි මේ කුණිතිම දේ ගැන පවා අවධානය යොමු කළ යුතුයි කියන එක පිටාමතුරෝ මේ පැත්තෙන් විශාල වශයෙන් ගන්නවා. ඒ කාරණේ වටපිටාවේ යම් කෙනෙක් ඉන්නවා නම් මේ කෑම කන වෙලාවේ ඒ පුද්ගලයාට හිතේ අකමැත්තක් ඇති වෙනවා, කලකිරීමක් ඇති වෙනවා. ඒ කියන්නේ ඔහු ගැන අපේ මෛත්‍රියක් නැහැ. ඔහුව වෙහෙසකට පත් කරගෙන, පීඩාවට පත් කරන, දුකට පත් කරන සමවේදයක් අපි අනුගමනය කරලා තියෙනවා. ඒක අනුන් ගැන සැලකිල්ලක් නැති, අනුන් ගැන මෛත්‍රියක් නැති, අනුන් ගැන කරුණාවක් නැති සත්‍යයක් අපි ළඟ මෙතන ඇති වෙනවා. එතකොට අනුන්ගේ යහපත සුඛය අනතිම උදෙසා කටයුතු කරන කෙනෙක් බවට පත් වෙනවා. ඒ නිසා අපිට කියන සත්‍යයක් තියෙනවා. මහත්ය. ඒකේ දෙආකාරයකින් අපේ ජීවිතේ ජීවනයක් ඇති වෙන්න හේතු වෙන අර සූතික දේ පවා මනස කියන ඒ පුංචිම දේ ගැන පවා අවබෝධ කරගන්න. පංචතරය කොමාරවා. සේරුවන් හරිතා මොහොතින් ඔබ වහන්සේක පැහැදිලි කළා. ඒක අපිට තේරෙනවා දැන් අපි ලොකු ශික්ෂාපද පාඩයක් නැතුව අපේ තියෙන පොඩි වැරදිත් පොඩි මැනර්ස් වගේවත් හොඳට කරගන්න ඕනේ මේ මාර්ගය යනවා නම් කෙනෙකු බොහොම හොඳට තේරුම් ගන්න. ගෞරවනීය සාමිනාංශ මේ යෝගාංශයේ විස්තර කරනකොට මතක් වුණේ අර ඒ දවස්වල බ්‍රාහ්මණ මම හිතන්නේ අන්නේ තීර්ථක කොටස් කෑම කාලා බොහොම ඉස්මෘතා වැඩිලා වැටලා ඉන්න ආදි වශයෙන් යම් කතා අහලා තියෙනවා. ඒ කියන්නේ කෑම පිළිබඳව නොයෙකුත් විදිහට
කියන්නේ අශෝභන විදිහට කැම ගැනීම පිළිබඳව එහෙම අවස්ථා මතක් කරලා දෙන්න පුළුවන් සංඥාවක් අපිට. ඔව් ඒක සිද්ධියක් තමයි අර අපේ කවුද මේ අශෝක රජුගේ අශෝක අධිරාජ්‍ය මේ මිනිස්සු විනාශ කරලා ඒ රටවල් අල්ලගෙන ඊඩාවෙන් ඉන්නකොට මේ ඒක සංසුන් කරන්න මොකද්ද කරන්න කියලා මේ දානයක් දෙන්න යෝජනා කරලා ඉතින් ඒ වෙනකොට ඉතින් එයා වැඩිපුරම මේ බ්‍රාහ්මණයෝ හිත තමයි ඒ අය තමයි දානෙ දීලා තියෙන්නේ. ඉතින් ඒ අය ගෙනල්ලා මේ දානෙ දෙනවා. ඉතින් ඒ අය කෑ ගහා රසයි කියාපු සමනේ ආහාර සමන ගන්නතු පඩතියට කාලා කෑ ගහා ආහාර ගත්තා. ඉතින් මෙයා කල්පනා කරනවා අම්මෝ මේ අය මේ මහ සත්තු වගේ හිත නිවනනේ හිත තව ටිකක් ඇවිස්සෙනවා. ඒ ගමන පොඩි හාමුදුරුවෝ උඩුමහල ඉඳලා බලන්න ඉන්නකොට පොඩි හාමුදුරුවෝ බොහෝම ආන්තව ගමන් කරනවා. මේ පාරේ ගමන් කරනකොට ඒ පොඩි හාමුදුරුවන්ගේ නම මතක නැහැ මතක නැහැ ඒක මතක තියාගෙන කියන්නේ පසුවේ ඉතින් ඒකේ පරිමා ඇමතිස්ට් වෙන්න ඒ ගිහිල්ලා බලන්න මේ පොඩි හාමුදුරුවෝ අතර වෙච්ච දැනකින් මාව මන් ළඟට අද ගහගත්තා. ඉතින් මේ පොඩි හාමුදුරුවෝ පස්සේ ගිහිල්ලා ගහක් වල නතර වුණාට පස්සේ එයාලා කියනවා අපේ රජතුමා ඔබ වහන්සේට වඩින්න කියලා කියනවා. ඒ වඩම්මාගෙන ආවට පස්සේ මේ රජුරෝ බුද්ධිමතෙක්ම කෙරපින් කියන කෙනෙක් බුද්ධිමතෙක් යුද්ධ කෙරුවට සම්මාවට යුද්ධ කෙරුවට බුද්ධිමතෙක් කියන පොඩි හාමුදුරනේ බොහන්සට කැමති අපුණක් කරගෙන ඉඳ ගන්න. ඉතින් මේ පොඩි හාමුදුරුවෝ කල්පනා කරනවා රජුරෝ ගැනම කෙලින්ම හිතනවා. මේ රජුරෝ සතුන් මරලා තියෙනවා. අනුන්ගේ දේ පැහැර අරගෙන තියෙනවා. සතුන් මරලා කියන්නේ මිනිස්සු මරලා තියෙනවා. අනුන්ගේ දේ පැහැර අරගෙන තියෙනවා. ඔය විදිහට කාමයේ වර්ධය ඇතිලා බොරු කියලා මත්තරපා දැන් මේ ඔක්කොම කඩවෙන්නේ මෙයා. මෙයාගේ කොහෙද වටිනාකමක් තියෙන්නේ? වටිනාකමක් නැහැ. ඉතින් මේ රාජ්‍යරෝ උනාට මෙයාට වටිනාකමක් නැහැ. ඉතින් දැන් අපි හිතලා බැලුවොත් එහෙම ඉන්නතුනේ අපි කුලය හොඳයි කියනවා, අපි පක්ෂය වටිනවා කියනවා, අපි ජාතිය වටිනවා කියලා කියනවා. අපි ආගම වටිනවා කියලා ඉතින් එහෙම මහ බෝඩ් ගහගෙන ඉන්නවා කියන්නේ. ඒ පොවා ගහගෙන හිටියත් ඒ සීලේ බුදුරට පස්සේ ඔය එකක්වත් වටින්නේ නැහැ. මේ පුද්ගලයා හොරෙක් කියලා එක්කෝ නිමරුවෙක් කියලා එක්කෝ දූෂකයෙක් කියලා එක්කෝ බොරු කියන්නේ කියලා තමයි අන්තිමට යන්නේ. සීලේ මොනම තත්ත්වයක්වත් මේ සීලය නැත්නම් මේ පුද්ගලයාට මොන බෝඩ් එකක් තිබ්බත් වැඩක්. ඉතින් අර පොඩි ආන්දරේ හිතලා මට තමයි මේ රාජාසනයේ සිද්ධ කියලා රාජාසනයේ ඉඳලා. ඒ ඉඳ ගන්නකොට රාජ්‍යයට සිදුවුණු සත්‍යපත් ඇති. ඉතින් පොඩි ආන්දරේ විස්තර කළා කියලා. ඉතින් එදායින් පස්සේ තමයි මේ රාජ්‍යරුව මේ හිත නිමිලා 84000ක් වේර විහාර හදලා සංඝරිස්ථා මෙහෙණින් වහන්සේට ඒ දුව මහාන කරලා ඒ වගේම මිහිඳු මහ රහතන් වහන්සේ මහාන කරලා ලංකාවට ඇරලා තේරවාදී පිළිගන්න ඒවලා ලෝකයේ මේ කටවලට මේ ධර්මයේ ප්‍රචාර කළා අතිශෝල සේවාවක් සිදු කළේ අර සම්පත් පිට අවස්ථාව දෙවිල්ල ඉවත් වෙන අවස්ථාව. එතකොට අර බ්‍රාහ්මණයෝ නිසා හිතවිච්චා පොඩි ආන්දරේ නිසා හිතෙනවා. ඒකත් සාත්‍ය. එතකොට අන්න ඒක මම හිතනවා ප්‍රමාණවත් ඔය ආත්‍යාව ප්‍රශ්නක. එනවා සාමාන්‍යස අනන්ත ප්‍රමාණකින් ඉතිරි. සර්වන් සර්ණයි ස්වාමීන් වහන්සේ සාමණේර ස්වාමීන් වහන්සේගේ නම නීකෝද ස්වාමීන් වහන්සේ රහත් වුණා ඒ පොඩි ආන්දෝලන මහානවෙන් කියලා කිව්ලක් සර්වන් සර්ණයි බොහෝම සර්වඥාන්සේ මේ පැහැදිලි කිරීමක් කරගන්න අවශ්‍යලා තිබෙන සමාජික ස්වර්ණාතනේ අඟුතරේ කායේ තියෙන පිට නිපාතේ තීව්‍ර සම්මාස දේශනාවල වගේ
අපගයක් කියලා මේ සෝතාපට්ට කෙනා පස්ති සෝතාපන්න වෙච්ච කෙනා අසින්න ශික්ෂාපද කැඩෙනවා කියන නමුත් මේ නිවේගාමී වෙන්නේ නැහැ. ඒකට සම්මාති දැන් ඔය ආරිකාංශ සීලය සෝතාපට්ට අංගයක් ඒ සෝතාපට්ට අංගයක් වෙන්නේ ඇයි? මේ සෝනාසේ කියන සීලබ්බත පරාමාස දුරුවෙන නිසා කියලායි මම ඉගෙනගෙන තියෙන්නේ. එහෙම නැතිව මේ සිල්පද වලට ආරිකාංශ සීලය කියන්නේ නැහැ නේද ස්වාමී? ඒ කියන්නේ මේ සෝතාපට්ට කෙනා අසින් සිල්පද කැඩෙනවා එහෙමත් ඉගෙන ගන්නවා එහෙම කියනවා හරිස්සම මගේ මතකයේ හැටියට නම් මහත්තයා මගේ මතකයේ හැටියට ආර්ය කාන්ත සීලය කියලා කියන්නේ පංච සීලය තමයි. ආර්ය කාන්ත සීලය කියන්නේ පංච සීලය තමයි. සෝතාපන්න පුද්ගලයාට පංච සීලය නිකන්ව කැඩෙන්නේ නැහැ. කියන්නේ සිහියෙන් තොර වෙන්නේ නැහැ සෝතාපන්න පුද්ගලයා. මොකද සක්කාය දිට්ඨිය නැති නිසා. හැබැයි රාගය අතිකේ ක්‍රියාත්මක වෙනවා. එතන තියෙනවානේ අනාගාමී වෙනකන් රාගය අතිකේ තියෙනවා. ඒක විවාහ වෙන්න පුළුවන්, දරුවක් හදන්න පුළුවන්. ඒකක බාධාවක් නැහැ. නමුත් පළවෙනි අංගය තුන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියනවා අයින් වෙනවා. ඒක අයින් වෙන නිසා එයාටින් මේ පංචශීලය හොඳට ආරක්ෂා වෙනවා. පංචශීලය ආරක්ෂා වෙනවා. මේ එයාටින් වැරදි සිද්ධ වෙන්නේ නැහැ මම දන්න තරමට. එහෙම මම කොතරම් කතාවක අහලා නැහැ මගේ දැනුමේ අවබෝධය හැටියට. ඒකත් මට හිතෙන්නේ ඒක සම්බන්ධ බෑ. ඔය අංගුත්තර නිකායේ කොහේ හරි කියනවා නම් මම ඒක නැවත පරීක්ෂණයට ලක් කරන්නම්. මේ ඒ සූත්‍රයේ මතකයක් තියෙනවා ඔබතුමාට ජීවිත සමක් නැහැ. මට මොකද නැවත ඒක අධ්‍යයනයක් කරන්න පුළුවන්. ඊළඟ වරදී ඒකට උත්තර දෙන්න. ඒවත් කරලා මම හිතන්නේ ප්‍රමාණවත් කියලා. සමාව සම්බන්ධයේ නමුදන්නේ ස්වාමීන් වහන්සේ මම ඒක අහලා තිබුණා මේ පළවෙනි ජීවිතේ මම මතකෙට ආවේ. ඒක මමත් හරියට අන්‍ය සම්මාගේ සූත්‍රයක් කියනවා කියලා අහලා තියෙන එක මම සාමාන්‍යයෙන් දැනගන්න හිතන්නේ. හොඳයි ඒක තමයි. ජයන්ත මහත්මයාට පුළුවන් දැන් මේ පිළිබඳව යම පැහැදිලි කරන්න ජයන්ත මහත්මයා. මහත්මයා මතක හැටියට මෙහෙමයි නිරේගාමී එහෙම නැත්නම් අපායගාමී අකුසල සිද්ධ වෙන්නේ නැහැ කියන එක තමයි තියෙන්නේ. ඒ වගේම අපි අර ලෝණඵල සූත්‍රයේ ගත්තොත් ඒකෙත් අපිට යම් කිසි විදිහකින් දෙයක් ගන්න පුළුවන්. හදිසි වැරදීමකින් හරි වැරද්දක් සිද්ධ වුණොත් ඒක අර විශාල වාජනයකට නැත්නම් ලොකු සංගතකට වැඩි කිලෝමීටරකේ වගේ ඉෂ්ට ධර්ම වේදනීයව ඒකට ප්‍රතිඵල හම් වෙන විපාකය. නමුත් නිරයට යවන්න තරම් අකුසලයක් සිද්ධ වෙන්නේ නැහැ කියන එක තමයි මතක. හරියටම මතක නැහැ මේ පංචශීලය කැඩෙනවද කියන එක ගැන කියන්න මට මතක නැහැ. ඒ කියන්නේ සෝතාපන්න පුද්ගලෙක්ගේ පංචශීලය කැඩෙනවද නැද්ද කියන එක ගැනද අපි මේ කතා කරන්නේ? යන්න වාත් ඒ වගේ එකක් මොනිකන්නේ මේ ආත්මයයි කියලා. අපි ගෞරවනීය ස්වාමීන් කියපු දේ සමග තමයි මගේ එකඟතාවයක් නම් තියෙන්නේ. මොකද ඒ සෝතාපන්න පුද්ගලයන් පංචශීලය කැඩෙන විදියක් නැහැ කියන එක. අපි සාකච්ඡාවල කියලා තියෙන විදිහට යන්ත මහත්මයා මේ අත දෙකින කියන්නේ යම් කිසි දෙයකින් අසෙහියේ යෙදුනොත් යම් යම් දේවල් වෙන්න ඉඩ තියෙනවා කියලා හිතෙනවා. ඉතින් ඊයේ අන්දෝෂිතනවා කියලා කියන්නේ නිශ්චිත භාවයක් නෑ නේද කියලා හිතනවා. ඒ විදිහට හිතුවොත් ඒ අවස්ථාවවලදී තමයි මම කියන්නේ අර ඒක කොහොම කියන්නේ අපහාය ගාමී නෙවෙයි ඒක මතු ප්‍රතිසන්දනය කරන්න නෙවෙයි. ඒක මේ උත්තලම වේදනීයව පස්සම්දේනවා කියලා වගේ හැඟීමක් තමයි තියෙන්නේ. සාමාන්‍ය සමාජයට ඒකට යමක් එකතු කරන්නේ. ඔය ජයන්ත මහත්මයා අපි ගෞරවනීය ස්වාමීන් අපි කියවිඳ පොඩක් සාකච්ඡාව දිනන ජයන්ත මහත්මයා ඔබතුමාට නැවත ප්‍රශ්න යොමු කරනවා. සීලය සමුත්ථාන කරගෙන තියෙන්නේ කුසල සීලය කුසල චිත්තේ සමුත්ථාන කරගෙන ඉන්නවා. ඒ වගේම අකුසල
සීලය අකුසල චිත්තේ සමුත්ථාන කරගෙන ඉන්නවා කියන එක ඉගෙන පොඩ්ඩක් ඔබතුමාට මතක් කරගන්න පුළුවන්ද? දවසට අකුසල සීලේ කිව්වේ මොකක්ද කියලා පොඩ්ඩක් මතක් කරගන්න මතක නැහැ ඒක පිළිබඳව. අපි මම ඇත්තටම මේ සීලේ අධිකවුණු ශ්‍රාවණාචරද යොමු කරපු සීලමය ඥානයේ එහෙමයි මේක තියෙන්නේ. අතන සීලය කුමක් සමුත්ථාන කොට ඇත්තේ දෙයක් කුසල සීලේ කුසල චිත්තේ සමුත්ථාන කොට ඇත්තේ අකුසල සීලේ අකුසල චිත්තේ සමුත්ථාන කොට ඇත්තේ අව්‍යාකෘත සීලේ අව්‍යාකෘත චිත්තේ සමුත්ථාන කොට ඇත්තේ කියලා තියෙනවා. ඉතින් ඒ ගැන තමයි මම මේ අවධානය යොමු කරගන්න බැරි දවස් මාසයේ අනිත්‍යව සම්බන්ධ කරගෙන මොකද බලන්නේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපි එතෙන්ට අද විස්තරුන්නේ නැහැ. මම හිතන වහන්සේ පසු ගන්න කල්පනා කරගෙන ඉන්න කොටසක් වෙන්නේ නැති. ඔව් කියන්නේ මහත්ය මේකේ මොකද මේක දිග සූත්‍ර මේක අන්තිමට තියෙනවා මේ සූත්‍රයේ මේ හරිය මේ මෙහෙම කකුබතුමා දීලා තිබ්බ කාණ්ඩයට පමණයි ගියේ මම හිතුවේ ඒ කාණ්ඩේ ප්‍රමාණවත් කියලා. මොකද මේකේ මේ අර දුරුකල යුතු සංඥා 18ක් මේකේ තියෙනවා. ඉතින් මේක ගැඹුරු වැඩි ඕනනම් ඒක පසු දවසක සාකච්ඡා කරන්න පුළුවන්. ඒ දුරුකල යුතු සංඥා කියන ඒවත් තියෙන නිසා මේ අකුසල සීලය කුසල සීලය අකුසල ධම්මා අකුසල ඒක සිංහලෙන් මම කියන්නේ අකුසලයේ මූලික කොට ඇත. කුසලයේ මූලික කොට ඇත කියලා. ඒ විදිහේ ප්‍රකාශයක් තියෙනවා. ඒක මගේ ඔළුවට හරියට මෙන්නේ නැහැ. නමුත් මට ඒක මම විස්තර කරන්නම් ඒක. අකුසල සිතක් පහළ වුණොත් අකුසල සංස්කාරමන දිවිෙන්නේ ඊට පස්සේ විපාක විඳින්න වෙන්නේ අකුසල සංස්කාරම තමයි විපාකයේ හැටියට සකස් වෙලා තියෙන්නේ. ඒක කුසල සංස්කාරයක් කියන්නේ විපාකයේ හැටියට සකස් වෙන්නේ නැහැ. ඊළඟට කුසල සංස්කාරයක් කුසල චිත්තයක් බිහි වුණොත් කුසල චිත්තයම සමග කුසල සංස්කාර තමයි සකස් වෙන්නේ. තමන්ට කුසල විපාකයක් අපිට නිදින්න තමයි ලැබෙන්නේ. ඒක අව්‍යාකෘත කියලා කියපුවාම මගේ මතක හැටියට ලෝභත් නොවන, ද්වේෂත් නොවන අව්‍යාකෘත කියන එක නම් මේක මේ රහතන් වහන්සේලා ආදී උත්තරයන්ලට එන එකක් නෑ. වෙන ආයත එන්නේ නෑ. කියන්නේ ලෝභත් නොවන, කුසලත් නොවන, අකුසලත් නොවන ඒක ක්‍රියාසිත ගණයට යටින සිත්යක් හැටියටයි මගේ මතක හැටියට සමාන්තරයේ වැරදි කියන අන්තවැරදි කරත් මගේ මතකයේ හැටියටයි මම කියන්නේ හරිය මට බලන්න බැරි වුණ නිසා. එතකොට මේ ක්‍රියාහිතක් බවට පත් වෙනවා. ඒකේ මතුවට විපාකයක් නැත. එතකොට එතනින්ම ඒක ක්‍රියාසිතක් බවට පත් වෙනවා. ක්‍රියාසිතක් කියන්නේ හේතුව එතන මොනවද? ලෝභ දේශ මොහත්, අලෝභ දේශ අමෝහත් කියන මූල ටික නැති නිසා නැත්නම් හේතු ටික නැති නිසා ප්‍රත්‍යයන් කොච්චර එකතු වුණත් ප්‍රත්‍යයන් වැඩක්. ප්‍රත්‍යයන් එකතු වෙන්නේ නැහැ. එකතු වෙන්නේ නැත්නම් හේතු ටික නැති නිසා. අඹ ඇටේ හෝ පුස්තකේ නැතිනම් වාතයේ හිරුවෙලිය ජලයේ පස කොච්චර තිබුණත් ඒක වැඩක් වෙන්නේ නැහැ. ඒ වගේ අතන මේ එහෙම නැත්නම් අපේ කවුද අඟුලිමාල මහරහතන් වහන්සේට අකුසල සංස්කාරය එකතු වෙලා තිබුණා. මූලයන් ටික අයින් කරපු නිසා ඉදිරියේ විපාක දෙන්නත් බෑ. ඒ වගේ පැවැත්මකුත් නැහැ. එතනින් පස්සේ රහත් වුණාට පස්සේ ඇතිවෙච්ච සිදුම හිතක් මතුවේද සම්බන්ධතාවයක් ගොඩනගලා දෙන්නේ නැහැ. කිසිම විදිහකින් සංස්කාර බිහිවෙන්නේ නැහැ. මොකද හේතු දෙකක්ම හේතු ඉවත් වෙලා තිබෙනවා. ඉතින් ඒ නිසා මේ ඔය කියන විදිහට අකුසල චිත්තය අකුසල ක්‍රියාවන් සිද්ධ කරලා කුසල ප්‍රතිඵලයක් දෙන්නේ නැහැ කොටස. කුසල චිත්තය කුසල ක්‍රියාව සිද්ධ කරලා අකුසල විපාකයක් දෙන්නේ. ඒක තමයි මට හිතෙන්නේ ඔතන කියන අදහස. මහත්ය එතන
බලාපොරොත්තු වෙන එක වෙන්න පුළුවන්. එහෙමයි අපි හැමදෙන්නේ ඒක ඔබ වහන්සේ අපිට හොඳින් පැහැදිලි කළා. අපිට තව දුරටත් ඒක මම හිතන්නේ සාකච්ඡාවට ඉදිරිය ගන්න පුළුවන්. අනිත් මම හිතන්නේ මොකද අර සීලය කිව්වන් පස්සේ චේතනා සීලත්, චෛතසික සීලත්, සම්මෝධ සීලත් ඒ වගේම අවිතේකම සීල කියලා හතර ආකාරයකට බෙදනවා කියලා දෙන නිසා මම හිතන්නේ ස්වයංවාසල චේතනා සීල, චෛතසික සීල කිව්වන් පස්සේ මේ අතර මේ සිතේ සිත සම්බන්ධ, චෛතසික සම්බන්ධ පවත්නා සීලයක් කියන එක වගේ සීලේ නිසා සංවර වීම ඔස්සේ ඇත්තේ සංවර සීලය ඒ ඔස්සේ කරනවා ක්‍රියාවන් ඔස්සේ අවිතික්‍රම සීල වගේ තියෙන හින්දා මම හිතන්නේ මේ අකුසල චිත්තේ කුසල චිත්තේ සහ අව්‍යාකෘත සීලය කියන එකත් අකුසල සීලය කුසල සීල සහ අව්‍යාකෘත සීලය කියන දේ මේ ඒ ඔස්සේම ගන්න පුළුවන් කියලා හිතනවා. ජයන්ත මහත්මයා මම හිතන්නේ ඔබතුමා යමුනේ මේක අභිධර්මයේ පැත්තෙන් අපිට පොඩ්ඩක් බලන්න පුළුවන් ඇති නේද ජයන්ත මහත්තයා? කුසල සිත අකුසල සිත මේ ක්‍රියාසිත වගේ දේවල් සම්බන්ධ කරගෙන දරුවතුමාට මාස්ටර් මේ චේතනා සීල, චෛතසික සීල, සංවර සීල, අවිතික්‍රම සීල කියනකොට විශේෂයෙන්ම මේ චෛතසික සීල ගන්නකොට ගන්න අර මනෝ කර්ම වලට සම්බන්ධ වෙනකොට ඒ කියන්නේ අවිච්ඡා, නැත්නම් ලෝභය, ව්‍යාපාදය, මිත්‍යා දෘෂ්ටිය වගේ ඒ වගේම සංවර වෙන එක ඒක චෛතසික සීලය හැටියට කියලා හිතනවා. චේතනා සීල කියලා කිව්වහම මේ ප්‍රාණඝාතයෙන් වෙන්වීම ඒ වගේ ඒ ආකාරයෙන් ඒ කර්ම සකස් කරන කියන්නේ කායික වාචික කර්ම සකස් කරන චේතනාව කියලා. එතනවා මේ සංවර කියනකොට අපි දන්නවා මේ ඉන්ද්‍රිය සංවර කියලා. අවිතික්‍රම කියලා කියන්නේ ඇත්තටම මේ කයයි වචනයයි දෙකකින් කරන වැරදි නවත්තන එක කියලා. ඒ කියන්නේ ඒකයි චේතනා සීලය අතරත් යම්කි සම්බන්ධයක් වගේ තියෙන බවකුත් තේරෙනවා. ඔබතුමා ඔබතුමා මේ කිසියම් පොතක් උපතක නෙවෙයි හිතනවා කියලා කියන මම කියන්නේ නිකන් හිතලා කියන දේවල් නෙවෙයි කියන්නේ. මොකද දවස් මාසෙ මේ චේතනා කර්ම, චෛතසික කර්ම කියලා කොටස් අපි අහලා තියෙනවා මේ ධර්ම දේශනා තුළදී එහෙම. චේතනා කර්ම කියනකොට ඔය ප්‍රාණඝාත, සාදාන, කාමීච්ඡාචාරය ඒ වගේ ඊට පස්සේ මේ මුසාවාද, අරසාවාද, පිටුනාවාච, සම්පප්පලාප වගේ දේවල් තමයි චේතනා කර්ම කියලා කියන්නේ. ඒතකොට චෛතසික කර්ම කියලා කියනකොට අවිජ්ජා, ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි කියන ටික තමයි මේ චෛතසික කර්ම කියන්නේ. එතකොට ඒ අනුව තමයි මම හිතේ මේක චේතනා සීල, චෛතසික සීල කියනකොට ඒ ආකාරයෙන් ගන්න දෙයක් කියලා. ඉතින් මම මේ සාකච්ඡාවකටයි කිව්වේ නැත්නම් මේ දැනගෙන පොතකින් බලන්න කිව්වෙත් නෙවෙයි. නෑ සමාන ඒක මම එහෙම ඇවි සමාන මම ඒ විදිහට ඇවි පොතකින්ද කියලා. මොකද මේ මට මතකයි කවදා හෝ දවසක මේ කතා කරලා මම හිතන්නේ මමම මේ ඔක කිව්වා පොතක් බලාගෙන. මට ඒක පොත බැලුවොත් කියන්න පුළුවන් ඔය ඒ ආකාරයට සීලයන් හතර පැහැදිලි කරපු තැනක් තිබුණා. පොත් සායනවාංශ කෙනෙක් ඒක බලලා මම අපේ ඊගාවට මත් නැවත කියන්නම්. ඒ තියෙන දේ පැහැදිලි කරලා තිබුණා ඒක පොත හරි. ඒ වගේම අකුසල සීලය කියන එකත් අපිට පොඩ්ඩක් පැහැදිලි කරගන්න මේ මට ඊට පස්සේ සාකච්ඡාවකදී හරි ඒක කොයි විදිහට අකුසල සීලය කියන එකද? ඔව් ඒක කොයි විදිහටද දවස්නාට ඒක නෑ අපි ඒකත් පොල්ල බලමු. නෑ කමන්නේ ගෞරවනීය ස්වාමීන් අපිට හිතාමතාම අපි අර කලින් යෝජනා කරපු කොටස විතරමයි මේ අපිට කියලා දුන්නේ. ඉතිරි කොටස ඉදිරියට තියාගෙන මොකද ඒක අපි සාකච්ඡා කරපු සීලේ මත මේ සීලමය ඥානයේ ඉදිරි කොටස උන්වහන්සේ අපිට ලබන සතියේදී අපි සාකච්ඡාවට ගමු. ඒකට අපි දැන් දන්නවා කතා කරන්නේ මොනවද කියලා අපි ඔස්සේ තොරතුරු හොයාගෙන තවදුරටත් දැනගෙන ඒක කතා කරන්න පුළුවන්. මොකද ගෞරවනීය ස්වාමීන් අපිට මතක් කරලා දුන්නා වගේ දැන් සේන මාත්මේ හොඳ ප්‍රශ්නයක් අහුවා. ඒකෙන් අපිට තවදුරටත් ඉස්මතු වුණා මේ අපි මේ ඇත්තටම අපි එදිනදා පැවැත්ම තුළ අර කෙනෙකුට ගෞරව කිරීම තුළින් අපි රැකිය යුතු ආකාරයේ සීලයක් තියනවා නේද කියන දේ. ඉතින් මේ වගේ දේවල් ගොඩක් අපිට හදාගන්න තිබෙදී අපි මේ සමහරට අදි සීලයන් ගැන කල්පනා කරනවා, සාකච්ඡා කරනවා. නමුත් පටන් ගන්න ඕන තැනින් පටන් ගන්නේ නැතුව කියලා. ඒ නිසා මම දැන් පිළිවෙලට යන ගමනක් හින්දා ස්වාමීන් අපිට මේ කොටස කරේ අපිට පුළුවන් ඊගා සතියේදී කොටස දෙමු වෙනවා හිතන්නේ.
ජයන්ත මහත්මයා කොහොමද එකඟ වෙන්නේ අර වෙනත් පුදුලින්ට එහෙම වෙනත් කෙනෙකුට ගෞරව කිරීම කියන දේ මේ සීලේ කොටසක් හැටියට කොහොමද දකින්නේ? ඒක ඇත්තටම මට හුඟක් වෙලාවට හිතෙන්නේ අර ආචාර ගෝචර කියනකොට ආචාර සම්පන්න වීම ආචාර ගෝචරය කියන එකත් ඇත්තටම මේ මාර්ගයේම කොටසක් නිසා මට හිතෙනවා ඒක ඒ පැත්තටද බර වෙන්නේ කියලා. හොඳයි එහෙනම් එතෙන්දි මම මේ හොඳයි මම තවත් තැනකින් මේක පොඩ්ඩක් මතක් කරනවා මේ එකිනෙකා කෙරේ ගරුසරු ඇතුව වාසය කරන්න පුරුදු වීමෙන් තමයි මේ සම්පූර්ණයෙන්ම ගමනම පටන් ගන්න ඕනේ කියලා පැහැදිලි කිරීම වල මම දැකලා තියෙනවා. ඒ කොහොමද මේ ගරුසරු ඇතුව වාසය කරන්න පුරුදු වෙන්නේ කොතනද මේ ඒක සිද්ධ වෙන්නේ නම් කල්යාණ මිත්‍ර ආශ්‍රයේ ඇසුරේදී කියලා. කල්යාණ මිත්‍ර ආශ්‍රයේ යම් කෙනෙක් ඉන්නවා නම් එයාට ශ්‍රද්ධාව, හිරියෝතප්, වීර්ය, ප්‍රඥාව කියන මේ ශේක බල පිරෙන්න පටන් ගන්න ඕනේ. නිසි ආකාර විදිහට නිෂ්කල්යාණ මිත්‍රව ඇසුරු කරනවා නම් ඒ කියන්නේ තමන් ඇත්තටම අපි කල්යාණ මිත්‍ර කියන වචනේ උනත් දැන් අපි අවතනම් පාවිච්චි කරනවානේ නිකන් ආවට ගියාට එහෙම නැතුව තථාගතයන් වහන්සේ විසින් දේශනා කළා තියෙන ආකාරයේ කල්යාණ මිත්‍රව ඇසුරක් නම් ඉන්නේ යාට ශ්‍රද්ධාව, හිරියෝතප්, වීර්ය, ප්‍රඥාව කියන ශේක බල පිරෙන්න පටන් ගන්නවා. ඒ ශේක බල පිරෙන කෙනා තුල සීලය පිරෙන්න පටන් ගන්නවා හේතුඵල ධර්මයේ හැටියටම. ඒතකොට ඒ සීලය පරිපූර්ණ වෙන්න පටන් ගන්නවා. ඒ විදිහට සීලය පරිපූර්ණ වෙන්න තමයි යම් කෙනෙකුගේ සමාධියක් පරිපූර්ණ වෙනවා නම් සිදු වෙන්නේ. ඒ වගේම තමයි ඉතින් සමාධිය පරිපූර්ණ වෙන කෙනා තුළ තමයි ප්‍රඥාවත් පිරෙන්නේ. ඒක මම හිතන්නේ අපි කාගෙත් බලාපොරොත්තු වෙච්ච ආවේ ස්පූර්ණ සත්‍ය අවබෝධ වෙච්ච තියෙන මාර්ගය එකයි කියන එකයි. එහෙමනම් අපි මේ පටන් ගන්න ඕන තැන තමයි අපිට මේ මම හිතන්නේ අවධානය කරගන්න ඕනේ. ඒ කියන්නේ දැන් කල්යාණ මිත්‍ර ආශ්‍රය. කල්යාණ මිත්‍රන් කවුද කියලා නිවැරදි විදිහට දැනගෙන සමහර අවස්ථාවල කල්යාණ මිත්‍රන් කියලා අපි අර මේ අද දේශනාව තුළදී ගෞරවනීය ශ්‍රාවක වහන්සේ මතක් කරලා දුන්නාද මේ සීලය ගැන කියනකොටත් මේ ලාභ අපේක්ෂාවෙන් සීලය. එහෙම නැත්නම් යසස් ප්‍රශංසා අපේක්ෂාවෙන් සීලය. ආදි වශයෙන් දේවල්. ඉතින් ඒ වගේ ආවර්ණයකට මොහා වෙලා ඒ කියන්නේ සීලය එහෙම නැත්නම් ඒ වගේ ආවර්ණයකට මොහා වෙලා ප්‍රශංසා යසස් කීර්ති නාම බලාපොරොත්තුව කල්යාණ මිත්‍රව හැටියට ඉදිරිපත් වෙන පිරිසුත් මේ යුගයේ නැතුවා නෙවෙයි. මේ සමාජලාට මේ මාවතේ හොයාගෙන යන අහිංසක පිරිස් ඒ අය වටා කොටු වෙනවා බොහෝ විට මේ හැබැයි ධර්මයේ අමතක වෙලා ගිහිල්ලා කියලා අපිට පේන්න දකින්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඒ නිසා ඒවත් දැනගෙන නිසි කල්යාණ මිත්‍ර ඇසුරක් හොයාගෙන ඒ කිනිකා කෙරේ ගරුසර ඇතුව වාසය කිරීමෙන් තමයි මේක ආරම්භ වෙන්න ඕනේ කියලා අද ස්වාමීන් වහන්සේ දේශනා කරපු දේවල් වලින් අපිට තවත් ඉස්මතු වුණා. ඉතින් මම ඒ කාරණාවත් එසේ ප්‍රකාශ කරමින් ගෞරවනීය ස්වාමීන් වහන්සේට යොමු වෙන ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට පුළුවන් අපිට ඒ ගැන තවදුරටත් යමක් ඉස්මතු කරලා දෙන්න. ඔව් ඇත්ත වශයෙන්ම මේකේ මේ හරි මේ පැහැදිලිව ගන්න ඕනේ දැන් මේ මෛත්‍රිය හා කරුණාව ගෞරව කිරීම සම්මා දිට්ඨිය එනකොටම සම්මා සංකප්පයෙන් එක්කම සංකප්ප අත්හැරිය යුතු කල්පනා තියෙනවා මහත්මයා. ඒකට මේ අත්හැරිය යුතු කල්පනා තමයි ඔය අකමැත්ත කලකිරීම, ද්වේෂය, අන්ත හිංසා වෙන විදිහට හිතීම, කටයුතු කිරීම දැනගෙන හරි නොදැනගෙන හරි ඒ කෙරෙන ඒ සියලුම දුබලතාවය මේ සම්පූර්ණ අයින් වෙන විදිහට හිතන්න පුරුදු වෙන්න ඕන. හැම තිස්සෙම ඒ සිහිය මිහිලෙන්න ඕන. ඊළඟට ඒකේ ඊළඟ පියවර තමයි මේ සම්මගංකප්ප අවියාපාද සංකප්ප. මෛත්‍රියම තමයි ඇති වෙන්නේ. අවිහිංසා සංකප්ප. එතකොට මේ අවිහිංසා සංකප්ප කියන්නේ කරුණාව ඒ කියන්නේ හිංසාවක් නොවනම විදිහට
උන්තුල හදකටවත් දැන් අර මං කිව්වා IW අධිකාරම් කුමාර දැන් අපි එහෙමනම් ඔය මීයන්ට මේ අර මොනුන්දනේ කුදින්ට මොනතරම් කිරිහරි කරනවද ඒක මොන ලාභයකට ඉවෙන ආකාරයකින් කටයුතු කළොත් කාගෙන් නින්දා වෙනවා කියලා නින්දා වෙන්නේ නැහැ මේ නිදියක් කරුවොත් කියලා ඒකට අවංකවම අවිහිංසා කියන චින්තනය අවංකවම ඇතුළත ක්‍රියාත්මක වෙන නිසා එහෙම කටයුතු කරනවා චේතනාව මුල් කරගෙන මේ කටයුතු කරනවා ඊළඟට වචන කතා කිරීම සමතුලිතව ඒ වචන කතා කිරීම අර ඇතුළත අරතික නිවැරදි නම් කිසිම විදිහකට ඒ කියන සංකල්ප ටික ඇති වෙනවා නම් එළියට පනින්නේ නැහැ කිසිම විදිහකින් ඊළඟට ඇතුළත නැති නිසා එළියට එන්නේ නැහැ ඒක තමයි සිද්ධ වෙන්නේ එළියට එන්නේ නැහැ එතකොට විද්‍යාවුදේ හැමතිස්සෙම මේ එළියට එන જાතිනේ නිවැරදි කරගන්න කියන්නේ ඇතුළට දාන જાති කියන මොකක්වත් කියලා දැන් කටින් ආහාරේ අපි හොයන જાති ඇතුළට දානවා ඒක කියලා මක්කනේට වරින්ද අරගෙන කියලා සමහරවිට අපි අහනවා ඉතින් ඒක වඩා බුදුහාමුදුරුවෝ අගයකලේ සිංහදෙනේ ලෝකයට හානි වෙන විදිහට තමන්ගේ මනසට හානි වෙන විදිහට කටයුතු සිද්ධ වෙනවා වහකට කරන්න. ඒක තමයි බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කළේ. ඊළඟට ඒ පිළිවෙලේම තියෙන ඔක්කොම බාහිරින් කෙරෙන කටයුත්ත වැරදිද හරිද කියලා තීරණය කරන්න අභ්‍යන්තරයෙන් පළමුවෙන් සම්මාදිට්ඨියේ සම්මාදිට්ඨිය කියන පදනම තුලම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වැඩ පිළිවෙලේ ආරම්භ කියලා කියන්නේ හැම තිස්සෙම සිතට හිරිහැර වෙන්නේ නැහැ. සිත නිදහස් වෙන විදිහටයි. සිත සහනයටපත් වෙන විදිහටයි හැම තිස්සෙම කටයුතු කරනවා. ඒකට ඒ සිත සහනයටපත් වෙනවා කියලා කියන්නේ කායික සිත සහනයටපත් වෙන. තමන්ගේ සිත සහනයටපත් වෙන. තමන්ගේ හිත සහනයෙන් පවතිනවා සමාධියෙන් පවතිනවා කියලා කියන්නේ. සිහියෙන් පවතිනවා කියන්නේ සම්මා සති සම්මා සමාධි දෙකේ ඉන්නවා කියලා කියන්නේ අපි කවදාවත් මේක විනාශ කරගන්න සූදානම් වෙන්නේ නැහැ. ඇයි? සමන්ත කියන සෝය විනාශ කරගන්න අපි ලැහැත්ති වෙන්නේ නැහැ. සෝය විනාශ කරගන්න ලැහැත්ති වෙන්නේ මේ අපිට මෛත්‍රිය අතීතයේ ක්‍රියාත්මක කරනවා නම් මෛත්‍රියෙන් අපරාධ කරනවා කියලා ක්‍රමයක් කරන්න බෑ. මෛත්‍රියෙන් බෝධ පුපුරන්න බෑ. මෛත්‍රියෙන් නිසයිල පුපුරන්න බෑ. මෛත්‍රියෙන් ආයුධ හදන්න බෑ. මෛත්‍රියෙන් ත්‍රස්තවාදයන් මනනවා කියලා එහෙම ක්‍රියාවලියක් කරන්න බෑ. එහෙම එකක් වෙන්නේ නැහැ. වෙන්නේ නැත්නම් අතුල තියෙන මෛත්‍රිය. ඒක නිසා ඔහුට සහනයක් තියෙනවා නිවීමක් තියෙනවා ඒ නිසායි ඒක කෙරෙන්නේ. ඒකට තමන් බාධා පමුණුවන විදිහට කටයුතු නොකරනවා කියලා කියන්නේ ඒ පුද්ගලයා හැමතිස්සෙම සිහිය නුවණ හදරක් කරගෙන තමයි වැඩ කරන්නේ. උදාර කලුමරමර කනවා අහන්නේ ඒවා කියන්නේ ඔහුගේ සමාධිය නෑ, ඔහුට සිතේ සහනය නෑ, ඔහුගේ සම්මා දිට්ඨිය නෑ, ඔහුගේ ඔළුව ඇතුළත විකෘති ඒ විකෘති දේ තමයි අර එළියට එන්නේ පොඩි ආකාරයෙන්. එතකොට සමාජය ගැන අපි හිතන්නේ නෑ අර සම්මා සංකප්ප කියන කොටස. ඒ නිසා අපි තුළ ආන්නේ ඒක තමයි දිනු වෙන්නේ. සම්මා සංකප්ප කියන කොටසේ පැහැදිලිවම දිනු වීතුනේ. ඒක දිනු කරගන්න තමයි මහත්කම කියන්නේ. සර්ණසාරණංශ මේ විසුද්ධි මාර්ගයේ පුතේ යම් ආකාරයක කෙටි පැහැදිලි කිරීමක් තියෙනවා මේ කුසල සීල අකුසල සීල අව්‍යාකෘත සීල කියන ගැන මම ඒක පොඩ්ඩක් සඳහන් කරන්නම් අපි ඒක කතා කරපු නිසා එතන කියනවා සම්මාස මේ පටිසම්භිදායෙහි වනාහි යම් හේකින් ලෝකේහි ඒ සත්‍යයන්ගේ ස්වභාවයේද සීලය කියනු ලබන හේයින් යම් ස්වභාවයක් හේතු කොට මේතේ සුඛ සීලේකි මේතේ දුක්ඛ සීලේකි මේතේ කලහ සීලේකි මේතේ මණ්ඩන සීලේකි දැන හේයින් එම අර්ථයෙන් කුසල සීලය අකුසල සීලය අව්‍යාකෘත සීලයයි තුනකි. මෙසේ කුසලාදී වශයෙන් තුන් ආකාර වේයයි කියන ලදී. එහි අකුසල සීලය
මෙම අර්ථයෙහි අභිප්‍රේත වූ සීලෙහි ලක්ෂණයන් අතර ඇති කිසිවක් හා සමග නොගැලපෙති හැඟෙමින් මෙහි ගෙනහැර නොදක්වන ලදී කියලා කියනවා. ඒ විදිහට කෙටි හැඳින්වීමක් කියන්නේ අකුසල සීලය ගැන විස්තර කරලා නැහැ. ඒක නොගැලපේ අපේ සාමාන්‍ය කතා කරන සීලයට නොගැලපෙන හින්දා ඒක විස්තර කරලා නැහැ කියලා අර්ථය තමයි එතන කියලා අපිට හිතෙන්නේ. ඉතිරවන් තමයි. ජයන්තමාත් ඒකේ මේ ඊට වැඩිය සරල භාෂින් විශ්ලේෂණය කරගන්න පුළුවන්කමක් තියනවාද ඔබතුමාට පොත ළඟ තියෙන්න පුළුවන්ද නැත්නම් කවන්නේ පස්සේ පුළුවන් අපේ පස්සේ දවසක බලමු දවස් පොඩ්ඩක් ඉවල බලන්න ඒක තමයි බොම්පින් එක තියෙන බව ඉතිපත් වෙන්නේ හොඳයි හොඳයි කලින් අද අතන මේ සාකච්ඡාවේ මම ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ දේශනාවෙන් පසු කොටස සාකච්ඡාවක් ඇටියෙම තියෙනවා ඒක මේ YouTube එකේම දාන්නේ නැහැ ඒ නිසා අපි මේ සහල්දී කතා කරේ දේශනා පමණක් එඩිට් කළා තමයි ප්‍රචාරය කරමු කල්යනා මිත්‍රයන් තව ප්‍රශ්න තියෙනවා ඉදිරිපත් කරන්න ඉතින් රාජපක්ෂ මහත්මිය ඔබතුමීට යමක් ඉදිරිපත් කරන්න පුළුවන්ද? සම්මයි මහත්මිය මම දැන් ටිකකට කලින් සම්බන්ධ වුණේ තවනේ සම්මාසේ තෝරලා දුන්න විදියට උන්වහන්සේ අනිත් අයට කරදරයක් නැතුව ඉන්නේ කොහොමද කියන එක සම්මාදිට්ඨියට සම්බන්ධ කරලා කිව්වා ඒකට උන්වහන්සේට ගාහි පුතස්නතා පූර්වකව පිළිදෙනවා මොකද දැනට තීරුම් ගන්න තියෙන සාන්දාංශ මේ හැම දෙයක්ම සිද්ධ වෙන්න සම්මාදිට්ඨියමයි අවශ්‍ය කියන එක. ඉතින් එතන තමයි පොඩි පැහැදිලි කිරීමක් කරලා දෙන්න ඔය වගේ තැනකට එනකොට අපි මෙතන මේ සම්මාසකට සම්මාදිටියට වැඩි ගන්නනේ ලෝකෝත්තර සම්මාදිටිය අවශ්‍යයි කියලා වගේ තේරෙනවා මොකද මෙවැනි තත්ත්ව ඇති වෙන්නේ මමත්වයේ පදනම් කරගෙනනේ කියලා එහෙම අදහසක් ආව ඔබ වහන්සේගෙන් ඒක ගැන පැහැදිලි කිරීමක් දැනගන්න කැමතියි. ඒක තමයි. කොහොමද ඉස්සත් කරේ දැන් අර අපි ඉස්සරලා සාකච්ඡා කරා ඒ පුද්ගලයෝ සීමා සහිත සීලයක් ආරක්ෂා කරනවා කියන එක ඉතින් ඒකත් වටිනවා ඔහුගේ අකුසල් සිද්ධ නොවි සීමා සහිතව හරි ඒ කටයුතු සිද්ධ කර ගැනීම ලෞකික ජීවිතයට ඒක වටිනවා. ඔය කියන කප්පේට අත් වශයෙන්ම මේ ලෝකෝත්තර සිත් තමයි පහළ වෙන්න ඕනේ. නමුත් ලෝකෝත්තරම ජීවිත ලෝකයෙන් ඈතර වීමේ අරමුණ පැදරුම් කරගෙන යන එක සිද්ධ වෙන්නේ. එතනදී ලෝකයෙන් ඈතර වීමේ අරමුණෙන් සමරක් නෙවෙයි මේ හේතුක සිත්තුලක් කෙනෙකුට ඔය විදිහේ හිතන්න පුළුවන්. දැන් සම්මුතිය මානව අයිතිවාසිකම් කියන එක අපි භාවිතා කරනවා. දැන් මේ ජීවන රටවල් වල එයාගේ අයිතිය එයාට නිදහස ඉන්න දෙන්නේ එයාට හිරිහැර කරන්න බෑ. දැන් අපි කියමු වැරදි කරුවෙක් කියලා ගත්තාම උසාවියේ සඳහන් කරනවා අය සූජිතේ කියන්නේ. වැරදි කරුවෙක් කියලාම කියන්නේ නෑ එයා සැකකටයුතු කරනවා. එයාගේ හිත ජීවිතය ආරක්ෂා කරලා දෙනවා. ඉතින් එතනත් මේ මෛත්‍රිය වැඩ කරන අයගේ පෙර භව පිළිබඳව එහෙම කියන ඒවා ඒ තැන්වල ඒ කටයුතු කිරීමේදී නැහැ. ඒ මානව අයිතිවාසිකම් ආරක්ෂා කරන්න කියලා කටයුතු කරන අයගේ සිදුවන් ගැන විශ්වාසයක් නැවත ඉදීම පිටපත විශ්වාසයක් සංස්කාරයන් පිළිබඳව දැකීමේ පටිච්චසමුප්පාදයේ ක්‍රියාවලියට කියනවා. එහෙම කියලා නැහැ.
ඉතින් ඒ ජනතාව අතර ඉන්න ඉතාම සීමාකාරයෙන් ඔය විහෙත දෙහිත් ක්‍රියාත්මක වෙලා මහා ස්නේහයකින් මහා කරුණාවකින් යුතු වැඩ කරන ගතියක් ඒ අය ළඟ තියෙනවා පිටත. එතකොට එතන මේ ඒක ලෝකෝත්තර පැත්තට උපකාර වෙනවා කවදා හරි. නැතුව නෙවෙයි ආයෙ හිතට ඒක. මොකද මම ඒක සිද්ධියක් කියනකොට ඒක ඇමරිකාවේ ස්ටේට් කියලා ඉතින් එයා ළඟට ඉතාම හුව ලක්ෂණ කාන්තාවක්. එයා මේ වලල් අපිට පෙන්නලාව ඇඩ්වර්ටයිස්මන්ට් කියන ඒවට ඇත්තට විතරක් පෙන්නලා රත්තරන් වල දාලා අපිට පෙන්නනවා. ඉතින් කාල ධානයක් ලැබෙනවා. ඒ අත්දකලා. ඉතින් ඒක බලනකොට පෙර ජීවිතේ මෙයා සිටියේ මේක මඩමක කුස්සියනේ මඩමක පාලිකාවක්. ඉතින් එයා නිතරම හිතලා තියෙන්නේ මේ වටපිටාවක් තුල සිදුවියක් ඕක. වෙන අනායක හිස්මරක් කරන්න හොඳ නැහැ. මේක ඇතුලේ ඉන්න ළමයින්ගේ හිස්මරක් වෙන්න හොඳ නැහැ. අන්න එහෙම මේ හිතලා හැමතිස්සෙම තමන්ගේ දෑට පිළිසුදු කිරීම තමයි නිතරම යාති සිදුවලා තියෙන්නේ. ඒ යාට දීලා ලැබිලා තියෙන මිත්‍යා දෘෂ්ටියක් මෙයා කොතනකවත් ඔය කියපු බුද්ධ ආදී අපතන් නෙහි කියන ඒ කාරණා ටික එයාගේ වැඩ කරලා නැහැ. ඒ නෝන එතන එයාගේ සම්මා මේ ත්‍රිහේතුක හිත් කියනේම වැඩ කරලා නැහැ. තවත් එයාට කුසල සංස්කාර එකතු වුණා. එයා ඒ තරම් එහෙම වැඩ කිරීමේ ඵලයක් ඇටියට එයාගේ විපාකය තමයි රෝහ ලක්ෂණ ශරීරය. එයාගේ විපාකය තමයි අර විදිහේ අද්දක විතරක් වෙන්නලා කෝෂ ගණන් ධනෙ ලබන. කියන්නේ එයාට ඒක විපාකයක්. ඒ අසල ඒ වල විපාකයක්. ඉතින් ඊළඟට මිනිස්සුන් පිළිගැනීම අනුන් ගැන සැලකිල්ල හදාගත්තාට සමාජයේ පිළිගැනීම ලැබෙනවා. ඒ සංස්කාරවල ඒක විපාකයක් ලැබෙනවා. ඒ විහාරයක මුස්ලිමේ ලැබිච්ච ප්‍රතිඵලය. ඔහු ඊළඟට අර ශේෂ ළඟට ගිහිල්ලා අහපු ප්‍රශ්න වලින් යාත්‍රා කෙරෙන්නේ. ඒ අපේ හිතේනවා කියන්නේ නැවත ඉදිරිපත් වෙනවා කර්ම විපාක කියලා කොටස් තියෙනවා කියලා වුණ සද්දාල යනවා. ඊට පස්සේ ඒ වෙනකොට බුදුදහම කියන එක පිළිබඳව අහලා තිබුණා නම් කොහොමද කියන කොටස කොටිකා කියන එක එයා තුළ විහි වෙනවා. නිසා මට හිතෙන්නේ ලෝකෝත්තරම කියන කාණ්ඩෙට අදාළ වෙන්නේ නැහැ. සමාජයේ ඔය විදිහේ ඒ චරිතය පිළිබඳව අපි ගිහින් අධීක්ෂණයක් කරලා බලනවා. අර පෙරේසා මෞතිමේ කියන කෙනාර අන්දේක කොර වෙච්ච අපිරිසුදු වෙච්ච මිනිස්සු ළමයි වඩාගෙන කොයිතරම් මහා කෙනෙක් වැඩ කරාද. ඒ ලෝකෝත්තරම කියන වැඩේට ඒ අය දැක්කනේ කිව්වද. එතකොට ඒ විදිහේ සමාන්ත ගාමිකමත් වෙනි චරිතයක් වෙන්න පුළුවන්. එයා නිවන් දකින්න කියන ඒ චින්තන හිතේ වැඩ කරුවා වෙන්න පුළුවන්. ඒ විදිහේ අසීමිත වෙනස් ඉන්න අපින් මෙතන ලෝකෝත්තර සිත්ම කියන එක සම්බන්ධ වෙන්නේ නැහැ. මම හිතනවා ඔය උතුම් වැඩ කරන්න මට හිතන තේරෙන හැටියට අවබෝධ වෙන හැටියට ඔය අසරුණෙත් එක්ක මට හිතෙන්නේ ඒකයි. සාහිත්‍යය ප්‍රමාණවත්. අද අපිට මේ සීලමය ඥාන සම්බන්ධයෙන් ඉතාමත් වැදගත් ධර්ම කොටසක් අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේ අත්දැකීම් කළා. මොකද සිංහල දුන්නා ඉස්මතු කරලා දුන්නා. ඒක කොහොමද සාය ජීවිතයට එකතු කරගන්නේ කියලා උදාහරණ මගින් ඉතින් ස්වාමීන් වහන්සේ අපි ඔබ වහන්සේගේ දේශනාවෙන් ආත්ම ශ්‍රද්ධාවකින් ඒ වගේම මහත් කැමැත්තකින් අපි ශ්‍රවණය කරනවා. ඒ වගේ සියල්ලෙන් අපේ ජීවිත හදාගන්න අපි ධර්ම කරුණු කොහොමද යොදාගන්නේ කියන එක ගැන හිතනවා. ඉතින් ඒ සියලුම දේ සම්බන්ධයෙන් මේ ධර්ම දානයේ වශයෙන් ඔබ වහන්සේ අපිට මේ කරන සේවාව අපි ඉතාමත් මගේ කර සැලකනවා. ඉතින් සාවනක සිසිලසුමේ ස්වාමීන් වහන්සේ ඒ වගේම මේ සීල කල්යනා මිත්‍රයන් වෙනුවෙන් ස්වාමීන් වහන්සේට අපි පුණ්‍ය ආමෝදනා කරනවා. ප්‍රාර්ථනා කරන බෝධිකින් වහවහ නිර්වාණ ධාතුව අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ස්වාමීන් වහන්සේ මම ඔබ වහන්සේට මෙහෙම යොමු වෙන්නම්. ශ්‍රීමති මාත්මිය අපි ස්වාමීන් වහන්සේට යොමු වෙලා ඉන්න වැඩසටහන නිමා
අත්වශයෙන්ම අද අපේ නිර්වාණ මාර්ගයේ පළමු පදනම පිළිබඳව තමයි සාකච්ඡා කළේ කාරණක පිටකනේ. ඊටම වැදගත් කාණ්ඩයක් සාකච්ඡා කළේ මේක පිළිබඳව තව කුළුල්ල අපිට කතා කරන්න තියෙනවා. මේකේ සිල්කල යුතු සංඥා කියලා එහෙම කොටස් ගොඩක් තියෙනවා. ලබන සතියේ මේකම කතා කරනවා නම් කතා කරන්න පුළුවන්. මේ බොහෝ වැදගත් කාරණා තියෙනවා පිටකනේ. ඒ සම්බන්ධව තව කරුණු තුනකින් ගන්න ඒවා ඒක කරගෙන ඉස්සරහට නැහැ. මොකද අපිට ධර්ම කරුණු එකතු කර ගැනීම ඉතාම වටිනා දෙකක්ම මේ ආකාරයෙන් එකතු කර ගැනීම තුළ අපේ චෛතසික වීර්ය සම්බය බලවත් වෙනවා. මොකද ඒකින් හොමාරු කරගන්නවා අපිට ඇති වෙනවා මේ මහ විශ්වාසයක්. මා දන්නදී හරි ඕ මා දන්නදී නිවැරදි මදි කියලා ඔය දෙකත්තටම හිතා ගන්න පුළුවන් තමයි තියෙනවා. මම කොහොමද මේ ධර්ම කරුණ මගේ ජීවිතයට ඇතුළු කරගන්නේ? හැමතිස්සෙම ඒ අපි සූත්‍රවල තියෙන ධර්ම කාරණා සාකච්ඡා කරනවා. සාකච්ඡා කරුවට ඒක හරියට නිකන් පාඩමක් ඉගෙන ගන්නවා වගේ එකක් තියෙනවා. අපේ ජීවිතයට ඇප්ලයි කරගන්නේ නැහැ, ඇතුළු කරගන්නේ නැහැ. ඒක හරියට මේ එක පැත්තකින් අපිට ලොකු පාඩුවක් ඒක කොහොමද අපේ ජීවිතයට ඇතුළු කරගන්නේ. ඒකේ ඇතුළු කරගන්න ආකාරයටම අපිට හිතන්න උපකාර වෙන මේ සූත්‍රයක් තමයි අද විශේෂයෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් මේ තේමකට මේ පදනම මත තම ජීවිතේ සුළුවෙන්කෝ වෙනස්කම් දුරු කරගන්න. තමන්ගේ තියෙන සාසූති වරද ගැන පවා අවධානය යොමු කරගෙන නැත්නම් සිහිය පිහිටවාගෙන හිත තම්පත් කරගන්න, සමාධිගත කරගන්න, විමුක්ති ඥාන දර්ශනය කරගන්න. මේ කායදික සමන කාල සීමාවක් තුළ එකතු කරගත්තා වූ සියලු ශක්තිය හේතු වේවා කියලා හැමදෙනාටම ප්‍රාර්ථනා කරනවා. හැමදෙනාටම උතුම් නිවන් සම්පත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම පිරුවන් සරණයි. දලුවත් මහත්මයා ඇතුළේ සාදු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛිතං සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛිතං සාදු සර්ණයි කියලා දෙනවා. සර්ණයි